then wala udasan hatai. That is the decision of the Mamadanne. Butuma danno me. We will be tabling that report. Na mam ivarane kodam meka soran denna. Meka kolam madu anne me. Nitipattumaage upadesha anuwa. Hello aur namaste dosto, swagat hai aapka the cinema cult mein. Best in Hindi cinema could not have scripted a finer farewell. That's a hopeful ball in. Martinez was almost there. Chennai Thyagaraya Nagarin Tanimanida Idaivali. Emanam eta adala vipravedayak apita handunnala dennona. Rakshagana kridan karan tasan tatre patta ganne. Hina da hatarekin pora gahan thona patta de diye. ECG ekak balanne ko ECG ne ekolu strike karan. Dengu hadenne ne unta apita. Vishmayam ekama tana. दस दिन हाथ हॉटसन समर सिंह इधरी भक्त कराए सुबह उदयसन क्वेवा व्यवस्था जब इससे लम जब मैं माध्य क्षेत्र देवंते क्वन राजा महेंद्र नेवत किली महाराजा මේ කිලි මහරජා ගේ හොඳම යාළුවෝ තව දින්නෙක් ඉන්නවා මම ඒක හොඳින්ම දන්නවා එක්කෙනෙක් තමයි ගාමිණී ෆොන්සේකා මහා නළු ගාමිණී ෆොන්සේකා අනිත් එක්කෙනා තමයි BMC එකේ හිටපු සභාපති ප්‍රේමදාස මහත්තයා කාලේ අර මම ඒක කිව්වේ JR ජයවර්ධන මහත්තයා හම්බෙන්න මං ජනාධිපති වශයෙන් ඉන්නකොට ගියාම JR ජයවර්ධන මහත්තයා මට කියනවා අගමැතිතුමාට ප්‍රේමදාස මහත්තයාට කියන්න ඕන අජන්ත විජේසේන අස්කරණේ කියලා අජන්ත අස්කරණ නැත්නම් මම අගමැතිතුමා අස්කරනවායි කියලා ඒකත් කියන්න හදන්න ගිහිල්ලා அன்றே ஹட்சன் நீங்கள் இதனை போய் சொல்லுங்கள் என்பதாக இந்த ராஜா மகேந்திரன் அவர்கள் பற்றிய அனுபவங்களை இப்பொழுது பகிர்ந்து கொண்டார் இலங்கையிலே இருந்த இருக்கக்கூடிய ஒரு சிறந்த ஒரு ஊடக தலைமை அதிகாரியாகவும் அதே போல சிறந்த ஒரு வணிகத்துறை தலைவராகவும் இருந்தவர் அவர் So we know Mr. Rajamahendran, who are the best friends of Rajamahendran. There are two. One is a very, very famous, prominent actor, Gamini Fonseca. The other one is Mr. Ajanta Ranasinghe. And that time, you know, then Ajanta Vijayasena. Ajanta Vijayasena. And J.R. Jayawardhan said, I think one time, you know, he told to remove Ajanta Vijayasena, and he has ordered Prime Minister Ranasinghe Premadasa. But if Ranasinghe Premadasa does not do that, then he is ready to remove. රණසිංහ ප්‍රේමදාස from the prime minister post ඒ කාලේ හිටියේ ඔය දැන් මේ රාජා මහේන්ද්‍රන් මහත්තයයි මායි තා පොඩ්ඩෙන් කියන්නේ එතුමා මාත් එක නඩුවකටත් පැටලෙනවා මොකද්ද මේ ඒත් මේ කරපු මේ මේ වගේ උදේ වැඩසටහන ගැන එතුමා අකමැති වෙලා මිලියන් 500ක අලාබිල්ල මට නඩුවක් දාන්න මේ තිසාසියේ මෙව්වා මං ඒව බාරගත්තා මේ අනේ මගේ කිසිම මේකක් නැහැ හැබැයි තව එකක් කියන්න ඕන විජේ කුමාරතුංග මේ මේ කොබ්බෑ කඩුව මහත්තයා මතකනේ ඔව් හෙක්ට කොබ්බෑ කඩුව ජාතිපති අපේක්ෂක අපේක්ෂක මම කියන්නේ එතුමගේ ඡන්දේ දාන්නේ එතුමට බැරි වුණා වෙන එකෙක් තල් හොර ඡන්දේ දාලා කොල්ලු පිටේ දුක කොල්ලු පිටේ මේ මේ විරංකල විරංකල විජේ කුමාරතුංග ආර්ථික වශයෙන් බිමට වැටිලා හිටියේ මේක ටීඑම් සංගදාස කියා ප්‍රේමදාස මහත්තයෙක් බොහොම හිතුවත් නමුත් මේ මොහු කලාකාරයා ටීඑම් සංගදාස ඔය චිත්‍රපට සංස්ථාවෙත් අධ්‍යක්ෂවරයෙක් වෙලා හිටියා එතුමා මේ කතාව ඇවිල්ලා කිව්වා සර් බලන්න මේ විජේ කුමාරතුංග මහත්තයා බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ සර් මේ අපි උදව්ව කරොත් නරකද කියලා. ඒ වෙලාවේ ප්‍රේමදාස මහත්තයා ටෙලිෆෝන් කළා. මේ සුසිල් මුණසිංහ මේ ගුවන්විදුලි සංස්ථාවේ සභාපති වෙලා හිටියේ. බටහිර පළාත් සභාවේ මහාමතු වෙලා හිටියේ. දැන් අඩිල් මුණසිංහ මහත්තයාගේ මල්ලිකෙරික්. එතුමාගේ බිරිඳ ඒ කාලේ මේ ගුවන් විදුලි සංස්ථාවේ හිටපු කාර්මික අංශයේ අධ්‍යක්ෂවරිය. ඉතින් මේ එතුමියට ටෙලිෆෝන් කරලා ප්‍රේමදාස මහත්මයා.
ටෙලිෆෝන් කළා මේ කිව්වා අපිට මෙහෙම තත්ත්වයක් තියෙනවා මේකට මුදල් ටිකක් ඕනේ කියලා රාජා මහේන්ද්‍රන් මහත්තයා ගාවට මේ පණිවිඩය ගියා ඒ කාලේ රුපියල් ලක්ෂ 10ක් ප්‍රේමදාස මහත්තයාට තිබුණා ප්‍රේමදාස මහත්තයා ලක්ෂ 10 ටීඑම් සංගදාස මහත්තයාට විජය කුමාර් තුංග මහත්තයා ළඟට प्रेमदास अमेवा विजय कुमार तुंग उदोल संगदासा विजय कुमार तुंग प्रेमदास And we have the headlines from Ceylon Today and all the other dailies, which says legendary electronic media giant bids adieu to the nation. Harshan Mata me, ye namatama sambandha sirastare attino. Udhakwa me, Kili Maharaja, Kilinma ihalata giya maha vrukshaya nathi wiya kiyala thiyamathi. Hodai dan api me Kili Maharaja gana katha karanakota hunga dewal katha karanna ithin mata nan thiyenawa. Mokada man etuma ithamath hodin danna kene. දැන් ඔය මහරජා ගැන ඉතමත් හොඳින් දන්න කෙනෙක් තව ඉන්නවා තිබිලිගස්ස අය හරි. ඒ තමයි ප්‍රේමදාස මහත්තයාගේ ජනාධිපති ලේකම් වශයෙන් කටයුතු කරපු කේජී විජේදාස මහත්තයා. එතුමා වැඩ කරා මේ විජේතුංග මහත්තයාගේ ලේකම්වරයා වශයෙන්. ඉතින් ඒ කාලේ මේ බොහෝ දුරට රාජා මහින්ද්‍රන් මහත්මයා උගත් සම්බන්ධව වැඩ කරා. රාජා මහින්ද්‍රන් මහත්තයාගේ හිතේ තිබුණා මේ කවදාහරි සජිත් ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වෙනවා දකින්න තමයි රාජා මහේන්ද්‍රන් මහත්මයා කටයුතු කළේ. ඔහුගේ නාලිකා හැමයි පැත්ත ටිකක් ටික ගලාගෙන ගියා. දැන් ඊයේ පෙරේදා ලක්ෂපති වැඩසටහනෙත් සිනමාව බණ්ඩාර නායක මහත්මියගේ කාලෙට ටිකක් පොඩි බොක්සින් ප්‍රහාරයක් එල්ල කරගෙන තමයි ඒ වැඩසටහන ටිකක් දියත් උනේ. ඒ කාලේ හාල් පොතක් තිබුණා. පාම් පොතක් තිබුණා අපි හරි දුක් වින්දා අන්නේ මගේ කතන්දර ක්‍රමානුකූල ගිය ඊයේ පෙරේදා පහුගිය මගිදා ඉරිදා ගලාගෙන ආවා අපිත් තෝ විමසිල්ලේ බලන් ඉන්නවා නමුත් දැන් අපි රාජා මහේන්ද්‍රන් මහත්මයා ගැන අපි අතර මොන තරඟේ තිබුණත් අපි මිත්‍රයෝ අපි හිතවතුන් රාජා මහේන්ද්‍රන් මහත්මයා මේ චිත්‍රපටිය නිෂ්පාදනය කර 1981 චිත්‍රපටියේ නම තී කියන්නේ ෆයර් ගින්න ඒ චිත්‍රපටියේ ප්‍රධාන නළුවා වෙන්නේ සුපිරිම නළුවෙක් වෙන රජනිකාන්ත් සුපර්ස්ටාර් රජනිකාන්ත් මතම අදේ පොන්රු ඉන්න පළ මුඛ්‍යමානවර්ගල් කන්නදාසනුඩිය කවිවරිගල් එම් සිසුනාදන් ඉසියාමිත ත්‍රිපඩම් එම් සිසුනාදන් සංගීතවත් කරපු කන්නදාසන් තමයි මේ සින්දු ටික ලියලා තියෙන්නේ හොඳ කවියා නේද කන්නදාසන් කියන්නේ අති දක්ෂ කවියෙක් අදේ පොන්රු සුදන්දර සතුකතනුඩිය පින්නණිලේ අවරුඩිය පාඩකල ඉලාමේ ආමේන්ද්‍ර කද BMICH අදේ පොන්රු ඉලංගේ වානුලිනුඩිය එංගුඩිය වලහතේ කුඩ කාටිරිකරල් ගුවන්විදුලියේ අවට පේන විදිහේ පිටිපස්සේ ඉඳන් කැමරා කරලා තිනවා ගුවන්විදුලියේ ඒ ටවර් එක පේනවා ඊට පස්සේ නිදහස් මන්දිරේ පේනවා නිදහස් මන්දිරේ ගාලු මෝදර පිටියත් ඒ පේනනවා දැන් ඔගේ ලංකාවේ තියෙන හොඳම සුන්දරම ස්ථාන ටිකක් ඔතනින් මම හිතන්නේ පටිගත කරලා තිබෙනවා ඒකම මේ හඩ්සන් මහත්මයා මේ දුම්බි දුම්පානය කිරීම මේ හොඳ නැහැ කියන කාරණාව ඒක මතක් කරමින් රජනිකාන්ත්ගේ පොඩි පුරුද්දක් තිබ්බා සිගරට් එක උඩ දාලා මේ එහෙම මේ පොඩි ස්ටයිල් එකක් කරන එකක් එහෙම කර කර ඉන්නකොට තමයි එයාගේ ගුරුතුමාවන කේ බාලචන්දර් මෙයාගේ ස්ටයිල් එකක් දැක පාරේ යන ගමන් කාර් එකේ දැකලා කවුද මේ ආදයා කියලා මෙන්න මේ ආදයා ගන්න මගේ ෆිල්ම් එකට කියලා අරන් තියෙන්නේ රජනිකාන්ත්. ඒතකොට එයා බස්කොන්දොස්තරවරයෙක් ඉස්සර රජනිකාන්ත්. කොහොම නමුත් රජනිකාන්ත් ලංකාවට ඇවිල්ලා මේ අපේ ගුවන්විදුලියේ පිටිපස්ස තියෙන නිදාස් මන්දිරයේ තමයි විශාල කෝවිලක් බවට පෙන්වන්නේ ඒ ෆිල්ම් එකේ. ඒ වගේම මේකේ ගොඩක් ගීත තිබෙනවා වරේ වා රාජා ඉද ඉන්දිර ලෝගම් කියලා ගීතයක්ත් තිබෙනවා ලංකාවේ චිත් මේ රූගත කරපු. Oh!
පුරාම ඔක්කොම තිරගත කරලා තින්නේ බීම සීට් එක බොහොම ලස්සන කාන්තාවක් නටන ආකාරය තමයි පේන්නේ කවුද සෞකාර් ජානකි එල්ලා රීසරි එක මේකේ ගොඩක් අය ඉන්නවා සුමන් එතකොට රජක අර හොඳයි දැන් අපි රාජා මහේන්ද්‍ර මහත්මයා කිලි මහරජා මහත්මයාට එතුමා ප්‍රාර්ථනා කරන කිසියම් මොක්ෂ සුවයක් ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා දැන් අපි ප්‍රාර්ථනා කරනවා ගුවන්විදුලි සංස්ථාව වශයෙන් දැන් අපි යනවා මේ අපේ දේශබන්දු තෙන්නකෝන් මහත්තයා හම්බෙන්නම මොකද කාර්යාලයේ දේශබන්දු තෙන්නකෝන් මහත්මයා බස්නාහිර පළාත බාර ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිතුමා සුබ උදෑසනක් වේවා දේශබන්දු තෙන්නකෝන් මහත්මයානි එල්ලුංගස් ගිහිල්ලා වගේ තමයි රිචඩ්ලා ගෙදරට ගියාම ඒ වගේ කතාවක් තියෙන මේකේ එක එක පත්තරවල එක එක කතන්දර තියෙනවා ඒ නිසා ඔබතුමාගෙන් අහන්න මම කල්පනා කරා මොකද කාරණේ මේ මේ වහල් වෙලදාම තාම තියෙනවා ලංකාවේ වතුකරේ දෙමළ ළමයි මේ කොළඹ හතේ ගෙවල් වල මම දැකලා තියෙනවා හැට ඒ කට්ටිය හැබැයි මේ මේක බිස්නස් එකක් වගේ කරන වතුකරේ ඉන්න මිනිස්සු මාස දෙකක් තියලා අනේ නෝන මත්තයා මට ගෙදර යන්න ඕන කියලා සල්ලිකුත් අරගෙන යනවා ආයේ නැහැ කවදාකවත් ඊට තව ගේකට යනවා එහෙම වාණිජ ක්‍රමයකුත් තියෙනවා දැන් රිෂාඩ් බදුඩින් කියලා කියන්නේ ඉන්පසුව ඒ දරිය මිය ගියා ඉන්පසුව ඒ පරීක්ෂණ කටයුතු සඳහා කොළඹ දකුණ ළමා කාන්තාකාරයන්ෂත් ඒ වගේම කොළඹ අපරාධ කොට්ටාෂයත් ඒකාබද්ධ වෙලා ළමා කාන්තාකාරයන්ෂේ සහයෝගයත් අරගෙන පුළුල් විමර්ශනයක් ආරම්භ කරන්න ලැබුවා එහිදී ඔබතුමා කියනවා වගේ මෙම දරියගේ පසුබිම සොයා බැලීම සඳහා වතුකරේට එහෙම නැත්නම් ඩයගම ප්‍රදේශයේ විශේෂ පොලිස් කණ්ඩායම් කීපයක් යොමු ලැබුවා එහිදී මේ දරිය පිළිබඳ කරුණු අනාවරණය කර ගැනීමේදී මේ දරියට පෙර මෙම නිවසේ සේවය කරපු තවත් තරුණියන් ගණනාවක් පිළිබඳ තොරතුරු ලැබුණා දැනට ඒ විමර්ශන කණ්ඩායම් සඳහා කරන ආකාරයට මේ නිවසේ මෙම තරවුකරුගේ මාර්ගයෙන් පමණක් සේවය සඳහා පැමිණි बलापुर विमर्शन संबंधे संबंधे
නියෝජ්‍ය පොලිස්පතිතුමනි තව එක ප්‍රශ්නයක් අහන්න තියෙනවා මොකද්ද ඔබතුමාගෙන් දැන් මේ මම ජර්මනී ඉගෙන ගන්න කාලේ ජර්මන් මේ සංගරාවල තිබුණා ලංකාවට යනනම් ඵලයන් ලංකාවට ඇයි ලංකාවේ ඕනතරම් වයසින් අඩු බීච් බොයිස්ලා ඉන්නවා බීච් එකේ බොයිස්ලා මං හිතුවා මේ කතාව ඔබතුමන්ට තේරුණා තිබ්බ මම කියන්නේ මේ කොල්ලෝ වශයෙන් ඉන්න අපි ගැන තමුන්නාන්සලා හොයලා බලන්නේ නැද්ද ප්‍රශ්නේ ඔබතුම සඳහන් කරන වගේ මෙහිදී මතක් කරන්න ඕන ලංකාවේ මෙහෙකාර සේවය නැත්නම් ආබාල දරුවන් බලවස්කර දරුවන් සේවයට යොදවා ගැනීම සම්බන්ධයෙන් මෙතෙක් කරක් තිබිච්ච අවුරුදු 14ට අඩු ළමයෙක්ව තමයි මෙහෙකාර සේවය යොදවන්න බැරි වුණා කියලා කියත නීතිය තමයි ක්‍රියාත්මක යවුවනින් හැකට ඉරිතුරුවෙන් පණතනුව ඒ අනුව අවුරුදු 15 16 වගේ වෙද්දී ඒ අය මෙහෙකාර සේවය යොදවන්න පුළුවන් කියන එක තමයි 17ට අඩු නීතිය ක්‍රියාත්මක වුණා නමුත් 2021 සිට වර්තමාන රජයේ විසින් ක්‍රියාත්මක කරන ලබන්නේ අලුත් පනත අනුව අවුරුදු 16 දක්වායි වයස වත්තම ඉහළ ගින් තියෙනවා. ඒ කියන්නේ වයස අවුරුදු 16 වෙනකම්ම ළමයෙක්ව මෙහිකාර සේවය යොදවන්න බැරි විදිහට අද නීති සංශෝධනය කරලා තියෙනවා. ඒ වගේම සඳහන් කරපු ශේත්‍රයත් ඉතාමත්ම බරපතල කරුණක්. ඔබතුමා සඳහන් කරපු සංචාරකයන්ගේ අවශ්‍යතාව ඉටු කිරීම සඳහා ඒ වගේ වයස ලාභාර දරුවන් යෙදවීම සම්බන්ධයෙන් කරුණු සම්බන්ධකව වෙරළාසන ප්‍රදේශවලදී සංචාරක කලාපුරින් ඉවරද කර වාර්තා වෙනවා. හැබැයි ප්‍රතිභූත පිටබදී මේවා සම්බන්ධයෙන් සාධනීය තත්ත්වයක් පැහැදිලිව ඇති වෙලා තියෙන නමුත් ඔබතුමා සඳහන් කරනවා වගේ තවත් නොකුත් තැන්වල බාල වයස්කාර පිරිමි ළමයින් ඒ වගේම ගැහැඳරුවන් මේ වගේ ලිංගික අවශ්‍යතා සඳහා ඒ වගේම නොකුත් මෙහිකාර සේවය සිදුවීම සම්බන්ධයෙන් තියෙන ඒ සම්බන්ධයෙන් ලැබෙන පැමිණිලි ඒ වගේ මහජනතාවගේ අවබෝධයත් මම හිතන්නේ මාධ්‍ය වලින් වැඩි කළ යුතුයි මොකද මේ සිද්ධි සිද්ධ වුණාට පසුව නෙවෙයි අතින්ම ඒ තොරතුරු ගලා ආ යුත්තේ ඔවුන් සේවය යොදවන්න නැත්නම් ඒ වගේ ලිංගික සූරාකෑම් වල ලක් වෙන අවස්ථාවලදී මේ තොරතුරු ලැබෙනවා නම් ඒ සඳහා මැදිහත් වීමේ හැකියාව පොලිසියටත් ඒ වගේ ළමා කාන්තා කාර්යාංශ වලට තියෙන ඉන්සයි සම්බන්ධ මහජනතාවගෙන් ඒ තොරතුරු ලබා ගැනීමත් ඉතා වැදගත් කියන මතක් කරනවා බස්නාහිර පළාත මහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහත්මයන්නි වැඩක් දුන්නොත් හරියට කරන දේශබන්දු තෙන්නකෝන් මහත්මයන්නි ඔබතුමාට බොහොම ස්තුතියි මේ ජාතික ගුවන් විදුලිය දැන් මේ අපි සූදානම් වෙනවා මේ ඇල්ලේ ගුණවන් සාහඳුරු ගත්තාම හැම තිස්සෙම මේ හරි සටන්කාමී හාඳුනුම ඇල්ලේ හාඳුනගේ ගුරුනාන්සිය හාඳුරු බද්දගම විමනාංශ නායක හාඳුරු ඒත් ඒ වගේ තමයි දැන් අද වගේ දවසක තමයි බණ්ඩාරනායක චෙල්ලෝ නායකම් ගිවිසුම ගහන්නේ අත්සන් කරන්නේ චෙල්ලනායකම් ගහනවා 50ට 50 ඉල්ලලා යන පාරේ පළවෙනි ගිවිසුම බණ්ඩාරනායක මහත්තයත් එක්ක දඩිකත් ගැහුවා මේ වෙලාවේ අපේ ස්වාමීන් වහන්සේලා හතර වටින් එක්ුණා මාතලේ සාසන තිලක හාමුදුරු බද්දගම විවදවන්ස හාමුදුරු වල්පොල රාහුල හාමුදුරු යක්කඩුවේ ප්‍රඥාරම හාමුදුරු කිරිවත්තුඩුවේ හාමුදුරු එතනින් ගියාම බබරද්දේ සිරි සීවලි ආදී වශයෙන් මහා විශාල භික්ෂුන් වහන්සේලා විශාල පිළිවර පිළිවරගෙන මේ කවුද යන්නේ මේ ඇල්ලේ හාමුදුරන්ගේ නායක හාමුදුරු කවුද බද්දගම විමනන්ස හාමුදුරු ගිහලා කියනවා අගමැති බණ්ඩාරනායක දැන් අපි ඇවිල්ලා ඉන්නවා රොස්වින් ප්ලේස් එකේ ඔබේ ගේගාවට වහාම ඉරපන් ඕක ගිවිසුම බණ්ඩාරනායක මාත්‍රේ කරන් දෙයක් නැහැ ගිවිසුමත් අරගෙන රොස්වින් ප්ලේස් එකේ ගේට්ටුව ගාවට ඇවිල්ලා මේ ගිවිසුම දෙකට ඉරලා විසිකල් මේ ඒකම තමයි මම මේ කතා කරන්නේ දැන් මේ ඇල්ලේ හාමුදුරුව මේ එතුමට හම් වෙන මේ දෙමළ ඩයස්පෝරාවේ තරුණෙක් උගත් බුද්ධිමත් ඒ වගේම ඩයස්පෝරාවට බලපෑමක් කරන්න පුළුවන් තරුණෙක් මේ ළඟදී ඒ කතාව මෙන්න මෙහෙම තියෙනවා අපාතර අද අපි සාකච්ඡා කරා මේ දෙමළ ඩයස්පෝරාව වෙනුවෙන් විදේශ රටක ඉගෙනගත් දෙමළ ඩයස්පෝරාවත් එක්ක සම්බන්ධයි
निमल विश्वनाथन महता समगत साकर जात्यंतर रटवल निमल सहोद जनता वर्तमी मकरण अभी बेदील हिटी हेति वेंगवेला हिटी हेति अभी वेंगवेन्न वेंगवेन्न बेदेन्न बेदेन्न अभी अगाधेट वेटेनो एनिस ओ धनटम मे डेमल सहोद जनता मट गया धनुत मे गया अभी एकत्व मत ओ अभी अभी मे रट अतट गोन दे मे अति अभी देश पालन रट भारती विनाश गुण रट गुट नगम कीन इलीम मम्मी अवसर करा मंगिता मे अधिकार तीन प्रश्न विशेष अपे आयतन विस्सक्तर को विकुणाण्यनो अल विकराण्यनो इवागे देमल जनता आवटात्म एकत्वन के कंकसंतुरे ईडंटिक अलविकीम सदा अतुकीन योजनावलियट एन स देमल जनता विशेष तमंग भूमि अपे भूमि अपे कागित भूमि मेक बेदल कथाकंडे देमल जनता मे उत्तर नगर इतर कीलो निज भूमि के महा मे हिनायन कथावा ऐ मुल रटम अपे निज भूमि के देमल जनता कियान बेरी अपि नागदीप अपे की देमल जनता देवंदर अपे कीन मट्टम अभी हेदेमो अपे एकत्वेमो एकमावक दर हेटेट अभी मे तीन तर्जनी अदमन को विशाल तर्जनी अतीनो जात्यंतर ये तर्जनी अपे रट मुदागम की इलीम मंकरण कमी विदेश प्रतिपत्ति सिरमा भंडार नायक मेथिनी मेदुम पीलिवे तर अपे विदेश प्रतिपत्ति गिनगिया अदेन मे रजेट विदेश प्रतिपत्ति तीन किल ममदाने विशेषम एक कंदवरकट एक रटकट वितर बरवेला रटे विदेश प्रतिपत्ति बलनों अब राहुल गोडक मतवे अत अतीतिदि अपे विदेश प्रतिपत्ति गर्व सिरमा भंडार नायक मेथिने अति विशिष्ट अंदम कलम आकरण कला हेम रटकम मित्र चीन अत्यक्का इंदिया अत्यक्का बद्धवेला कटयुत कला चीन इंदिया वाई गटुमाकोट एक निराकरणीकरण गीत सिरमा भंडार नायक मेथिने इट पास अभी लक्ष्मण कदरगामर मेतुमा हों विदेश मेतिवर कटियट कटियतुकल मे रटट मे रजेट मे पिलिबंद विदेश प्रतिपत्ति पिलिबंद जात्यंतर प्रतिपत्ति पिलिबंद मीटोड पुल दो कटियतुकरा कि अभी विश्वास कर निमल विश्वनाथन मौबी प्रजातंत्रवादी पक्ष नायक मे मवृद विस्सा मम मे पिटे इंजनी दुडा लंकावती आर्थिक निशाई मे मम मे स्वामी वंशे हामद्रुआ मम हामद्रुआ हमुना गुडक सतोषाई मे उपवांसी माते अत्रम दिमल सिंगल कीला मे तव टीका दिमल मीसुगे मे मेकत्वेंडो नील स्वामी वंशी मट माते कथाकर एक मम मे दिल लंकावती आर्थिक प्रश्न टीका ह्यूमन रईट्स प्रश्न टीका एक कली मम कील अभी एक इवर करी लास्ट वेला इन आगे इधिंग अमतिवर आंडूगे मेन मे आमदुर्ला तेक् एकतुला मे रटे दिए मिनस रटे हितला मिनसुगेन ईलंग तवत् वेलटे मे रटे सिंगपूर वगेम मे इस अभी दिन आमदुर्ला तेक् लास्ट वेला इन मिलियन तुनगान अभी युद्ध पशे पिटरिंग एडुकेशन एक व्यापार कट्टिया दिमल डैशपुरा की गुडक बुद्धिमत इकन मिनसु अरे दिन इकन हेमो मिनसुटे सीएट हेत्व गाणवा मे ओन बिजनेस एक मिलियन वन मिलियन डॉलर यूरो वैडीपुर अलगे अकाउंट सल बिजनेस करगने मिनस इधे मिलियन तुनक दाना इन मिनियाव मसट दिए आगे पड़ी इनकम आगे मे पड़ी लंकावट अभी इन्वेस्ट करो अभी दिए लोकेट गेवन तीन मिलियन दाटक ट्रिलियन इधि एक ट्रिलियन ट्रिलियन दाहटक इतनी ट्रिलियन दटकट लक्ष पाक वेडिकर मे मिलियन पाक मिलियन तुनक बलो किए ट्रिलियन पालुअ कम बेनवा इतनी तवदीन ट्रिलियन तुनक
ඒකත් අපිට මේ ලොකු මහා පරිමාණයක් නෙවෙයි මේ ට්‍රිලියන 18ක් ගෙවන්නේ එක ඉන්නේ අපිට ට්‍රිලියන 3ක් ගෙවන්නේ එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි නේ ඉතින් හොඳයි දැන් මේ මේක මේ ඇලි ගුණවන් සාහන්දරෝ දැන් මේ මේ ලෙඩේට බෙහෙතකුත් හොයාගෙන තමයි ඉස්සරහට එන්නේ දැන් මේ අපේ වාසනාවකට ඇලි ගුණවන් සාහන්දරෝ මේ ජාතික ගුවන් විදුලියට සම්බන්ධ කරගත්තා नमस्कार माइक्रोफोन बार दिन शुभ उदयस हर्षन महात्म्या मम दी पतंग मत गेटलोती किसे पिलिपांदव मा कल्पना करन आकार गुहानुदिलीय अटमस्थान हटीट मम तेलको काल्य अदवन को गुहानुदिलीयटीन तत्व मंगिता संवेगेट पत्ला इन्े एक विवेचने करला राजन करपूजाति अपराध हटीट मंगलकाश्रम से हेत्व दर्शक अवंकन परत्याग करण सेवक इत पशे पशे तिबुन एकम वृत्तीय समिति लंका विलंद सेवक संघ में बाल तंप महत्यागे वृत्तीय समिति आकार වැඩකරගෙන ගියා ඒ වෘත්තීය සමිතියත් සමග තිබුණු බද්ධ වීම නිසා මුළු සංස්ථාවම හිටියේ මගේ පන්සලේ හැම කෙනෙක්ම මගේ පන්සලට නැවතිලා ඉඳලා තියෙනවා කටයුතු කරලා තියෙනවා රස්සාව නැති වුණාම ඉඳලා තියෙනවා විවිධ මුළු සියලුම කලාකාරයෝ පන්සලේ හිටියකොත් නිවැරදි ඒක ඉතින් වැඩක් නැහැ දැන් ඉතින් කතා කරලා සංස්ථාව ඔබතුමා මේ අන්තිම පණ යන්න යන වෙලාවේ ඇවිල්ලා බාරගත්ත සේ ලයින් පාරක් දෙන්නද මන්දා පුළුවන් දෙ කියලා බලමු කෙසේ වුණත් මං ආදරයෙන් ඉල්ල හිටින එක දෙයක් තියෙනවා ගුවන්විදුලි සංස්ථාවේ තිබෙන ලයිබ්‍රරි එක ඒක තමයි හදවත ඉන්දියාවෙත් නැති ගීත මේ සංස්ථාව ඇතුලේ තියෙනවා අපේ ගීත තමයි මුහුදු නැව්වල පවා ඇහුවේ උඟක් विशाल අගාධයකට වැටිලා තියෙනවා ආර්ථික වශයෙන් නමුත් මේකට ගොඩේමට මාර්ගයන් කිසි කෙනෙක් කල්පනා කරන්න බවක් නැහැ ඒ නිසා මම බහුගේ දවස්වල කල්පනා කරා මොකද්ද කරන්න කියලා ඒ අනුව අපි අවුරුදු දැන් 40 50 30 යුද්ධ කළා අපේම රටේ ඉපදුණු අපේම මිනිස්සුත් එක්ක දැන් අපි ඒක ජයග්‍රහණය කළා ඉන්නවා නමුත් ඒ යුද්ධ කාලේ අපේ රටෙන් විදේශ රටවලට ගිය දෙමළ සහෝදරවරු රාශියක් ඉන්නවා විශාල ප්‍රමාණයක් අද උනේ කැනඩාව ඕස්ට්‍රේලියාව එංගලන්තය ආදී යුරෝප රටවල් වල සෑහෙන සේවයක් කරන අතර ධනවතුන් බවටත් පත් වෙලා තියෙනවා එනිසා මම කල්පනා කරා මේ පිරිස එක්ක බැරිද අපිට යලිත් වරක් එකතු වෙන්න ඇත්තටම එකතු වෙන්න කල්පනා කරේ ආර්ථිකය හදනවට වැඩිය මේ රට අද වෙනකොට විදේශ රටවල් වල තිප්පොළ බවට පත් කරගෙන තියෙනවා විශේෂ ඒක පැත්තකට ඇමරිකාව තව පැත්තකට ඉන්දියාව තව පැත්තකට ජපානය ඕස්ට්‍රේලියාව චීනය මේ ආදී රටවල් කිසියම් ආක්‍රමණයකදී සිටිනවා අපේ රට ඒ නිසා රජය බොහෝ විට ආර්ථික ප්‍රශ්න තිබෙන නිසා රටේ සම්පත් වලට හැගහන බවක් මට දැනෙලා තිබෙනවා විශේෂයෙන් අපේ කොටුව ප්‍රදේශයේ ස්ථාන 20 ගණනක් පමණ පුද්ගලිකකරණය කිරීමට හරි අලෙවි කිරීමට හරි මොකක් හරි මංගල්‍යයක් කරන්න සැලසුමක් තියෙනවා මම ඒ වෙනුවෙන් උසාවිත් නඩු කීපයක් පවරන්න සූදානම් කරලා තියෙන එක දෙකක් විතර පවරලා තියෙනවා ඒක වෙනම සටනක් නමුත් ඒ එකම ආණ්ඩුවට මෙය අගාධයෙන් ගොඩේමට උදව්වක් කරන්න පුළුවන්ද කියලා මා කල්පනා කළා තමයි මේ දවස්වල හර්ෂන් මහත්තයා සමහරට හිතන එකක් නැහැ දෙමළ සංධානයේ මන්ත්‍රීවරු
හතක් පමණ මේ වෙනකොට මාව මුණ ගැහිලා තියෙනවා. මම ඒගොල්ලන්ට කිව්වා අපි 48 මේ රට නිදහස් කර ගැනීම සඳහා මේ නිදහස පිළිබඳ අර්බුද තියෙන මගේ හිතේ. නමුත් අපි රාමනාදන් පොන්නම්බල මරුණචාලම් රසික් පරේට්ලා ටීබී ජයලා එෆ්.ආර්. සේනානායකලා ඩී.එස්.ලා මේ සටන් කරා මේ රටට නිදහස ලබා ගන්න. ඒ නිසා යලිත් තොරක් සිංහල දෙමළ මුස්ලිම් මැලේ බර්ග අපි එකතු වෙමු මේ රට ආක්‍රමණයෙන් මුදවා ගැනීම සඳහා. ඒ අනුව දෙමළ මන්ත්‍රීවරු කීප දිනක්ම මාත් එක්ක සාකච්ඡා කරා. ඒ වගේම මුස්ලිම් පූජකවරුත් විශාල ප්‍රමාණයක් මාත් එක්ක සාකච්ඡා කළා. ඒ වගේම මැලේ හඩ්සන් මාත්‍යට මතක ඇති දැන් මොහිදින් බෙක් හරුන් ලන්දරලා එහෙමත් ඔය මැලේ ජාතිකයෝ ඒ වගේම කොම්පඤ්ඤ වේදිය විශේෂයෙන් ඔය මැලේ අච්චාරු මණිපිට්ටු එහෙම ඒගොල්ලොන්ගේ ජාතික ආහාර හැටියට ප්‍රසිද්ධියක් අපේ රට ඇතුලේ තියෙන මැලේ ජාතිකයෝ දැන් මාත් එක්ක බද්ධ වෙලා ඉන්නේ. ඒ නිසා එක පැත්තකට රටට හේන තර්ජනෙන් ජාතියක් හැටියට එකතු වෙලා මුහුණ දීම අපි කරන අතරේ රජයට හැකියාවක් තියනවද උදව්වක් කරන්න කියලා කල්පනා කළයි. ඔය ඩයස්පෝරාව එක්කෙනා මගේ දිගින් දිගටම හමු වෙන්න වෙලා විල්වම් මන් දුන්නේ. ඒව කලමනාකරණය කළ සංවිධානය ක්‍රීම හඩ්සන් මහත්තයා රජයේ සතු යුතුකම. ඒව මන් දන්නේ කරනවද කියලා. දැන් මේ දවස්වල තියෙන ප්‍රශ්න ගත්තාම දැන් මේ දවස්වල වැඩියෙන්ම කතා කරන්නේ ආර්ථිකය ගැන. නමුත් මේ රටේ දේශපාලනඥයෝ පරිත්‍යාගයක් කරනවාද ඒ අතරේ? පරමාදර්ශී චරිත බවට පත් වෙනවාද? ඒ බැන බැන දෙපැත්තට බැන බැන ඉන්නවා. නමුත් මේ ආර්ථික ප්‍රශ්න වලින් ගොඩ වෙන දේශපාලනඥයෝ ජනතාවට පේන පරිත්‍යාගයක් කළ යුතුයි. මං හිතන්නේ අති විශාල මුදලක් මාසයකට වැටුප් හැටියට වාහනවලට දුරකථනවලට කාර්යාලවලට විශාල වශයෙන් වෙනම පුද්ගලික කාර්ය මණ්ඩලයක් සඳහා විශාල මුදලක් වෙන් කර ගන්නවා. මෙතෙන්දී කිසියම් පරිත්‍යාගයක් කරන්න පුළුවන් දේශපාලනඥයන්ට. ඒක අපට පේන්නේ අපට පරිත්‍යාග කරන්න කියනකොට මම විරුද්ධයි හත්සන් මහත්තයා. අපිත් කැමති පරිත්‍යාග කරන්න. නමුත් දේශපාලනඥයන් පරිත්‍යාගය රටට කළ යුතුයි. මේ බැන බැන ඉන්නේ නැතුව දැන් මේ දවස්වල මේ දරුවගේ ප්‍රශ්න දිහා මම බලන් හිටියා මේ ඉසිලිනේගේ බලන්න කතා කරන හැටි. දැන් මේ පෙට්‍රෝල් ලිහින පමණ ප්‍රශ්න වලට මේ අධ්‍යාපන ප්‍රශ්නෙටත් දැන් දේශපාලන කොටස් පෙට්‍රෝල් දානවා ගිහිල්ලා. ඒක විසඳන ඒක බාර ඇමති ගරු ජී.එල්. පීරිස් ඇමතිතුමා. මට ගිය සෙනසුරාද මගේ පන්සලට එතුමා ආවා. මත් එක සාමාන්‍ය සතියට වරක් විතර මම මුණ ගැහෙනවා එතුමා ඇවිල්ලා. ඒත් මං කිව්වා මොකද මේ දේශපාලනඥයන්ට පොඩ්ඩක් කටවහන් ඉන්න කියන්නකෝ. මේ හැම ප්‍රශ්නෙටම ඔළුව දානවා. ඒ කියන්නේ Tamanට අයිති නැති විෂයන් වලටත් ඔළුව දාලා කතා කරලා ගිනි තියෙනවා. ඉතින් ඒක අපිට පුළුවන්කමක් තියෙනවා උදව්පද කරන්න යම් යම් අවස්ථාවල ඒවත් නැති වෙලා යනවා. ඒ නිසා මම මේ කරුණාකරලා මේ දේශපාලන කොටස් මේ ආණ්ඩුවේ ඉන්න මේ මෙට වඩා සංවරව කාය සංවරව වචී සංවරය ඇතුව කටයුතු කරනවා නම් අපිට උඟ මේව निराකරණය කරගන්න පුළුවන් හඩ්සන් මහත්තයා. දැන් ඔය වෘත්තීය සමිතිය ඔක්කොම මම අඳුරන අය. අපිට ඒව කතා කරන්න පුළුවන්. නමුත් කතා කරලා විසඳන්න පුළුවන්. නමුත් ගුරුවරුන්ගේ අයිතිවාසිකම් ලබා දිය යුතුයි. අපි කිසි තැනක නැහැ කියන්නේ ඒක විය යුතුයි. මොකද දේශපාලනඥයෝ පඩි වැඩි කරගන්නවා, වාහන වැඩි කරගන්නවා, හැමදේම ලබා ගන්නවා ගුරුවරුන්ටත් ඒ අයිතිය තියෙනවා. ඒව ලබා දිය යුතුයි කියන මතයකයි මම ඉන්නේ හඩ්සන් මහත්තයා. හොඳයි අතිගරු අල්ලේ ගුණවන්ත නායක ස්වාමීන් වහන්සේ, තව ටිකක් වෙලා තිබුණා නම් තවත් කතා කරන්න මේ කැමැත්තක් දක්වනවා ඔබ වහන්සේත් සමඟ. දැන් ඉතින් මේ ඔබ වහන්සේ අද උදෑසන රටට හිතන්න දුන්න පණිවිඩය මේ හඩ්සන් මහත්තයා දරුවෝ ගැන අහපු හින්දා මට චුට්ටක් කියන්න තියෙනවා. එහෙමයි. 2009 වසරේ මේ රටේ බරපතල විදියට යුද්ධය පවතින අවස්ථාවේ අපේ සෙබළුන් සියලු දෙනාම හඩ්සන් මහත්තයාත් එතෙන්දී ආයතනයක් හැටියට මට උදව් කරා ගොඩක්. ඒක මම නිතර සිහිපත් කරනවා. යුද්ධෙදී අපේ සෙබළුන් සියලු දෙනා උතුරු නැගෙනහිර ප්‍රදේශවලට අපි යවලා හිටියේ. ඒ නිසා කොළඹ නගරයට දැඩි ප්‍රහාරයක් එල්ල වෙනවා කියලා රැස්වීමක් පැවැත්වුවා අරලියගහ මන්දිරේ මාවත් කැඳෙව්වා ඒකට. ඒ වෙලාවේ පොඩි තිගස්මක අපි කවුරුත් හිටියේ. ආරක්ෂක අංශත් එක්ක සාකච්ඡා කරාම මම කිව්වා මට බාර දෙන්න කොළඹ මං රැක ගන්නම් කොහොම හරි කියලා. මොකද එතකොටත් මට තිබුණ මේ කලමනාකරණ ප්‍රශ්න පිළිබඳව මං හිතන ක්‍රම වෙනස්. පස්සේ ඒකදී මම කොළඹ ආරක්ෂා කරන්න උදව් කරන්නම් කියලා මම රාත්‍රියේ පාරට බහලා රළහාමිලා
කීපදෙනෙ සිවිල් පිට අරගෙන මම ඔය කොළඹ පිටකොටුව කොටුව නුගේගොඩ බොරැල්ල පුංචි බොරැල්ල ඔය මැද කොළඹ උතුරු කොළඹ බටහිර කොළඹ දකුණු කොළඹ මේ හැම පළාතකම පාරේ යම් යම් ස්ථාන සංවිධානය කරා විශේෂයෙන් අපි ගත්තොත් තැපැල් විකුණන අය එතකොට ස්වීප් විකුණන අය පත්‍ර විකුණන අය පොට කාර්යෝ කියන කට්ටිය මේ හැම කෙනෙක්ම සංවිධානය කළා අපි එක එක ප්‍රදේශ ඒගොල්ලෝ ඉන්න ප්‍රදේශ ඒගොල්ලන්ට බාර කළා මේ හැරේ සැකසහිත කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ වග කියන්න ඕන කියලා ඒගොල්ලන්ගේ තොරතුරු එකතු කරගෙන අපි හොඳ සංවිධාන ජාලයක් හැදුවා කොළඹ නගරේ ඒක හදන්න මම යන වෙලාවේ මම දැක්ක රෙදි කෑලිවල ඔතලා ওই බස් හෝල්ට් වල ස්ටේෂන් එකේ තැන් තැන් වල කිරිසප්පයෝ ඉන්නවා යාචක කාන්තාවන් මිනිසුන් සමග මම එදා අදිෂ්ඨානයක් කරා මේ යුද්ධයේ ජයග්‍රහණය කළොත් මම මේ දරුවන්ට ශ්‍රවණක් වෙනවා පිහිට වෙනවා කියලා. ඒ අනුව යුද්ධය ඉවර වුණාම මම ලක්විදු විදුහල නමින් වීති දරුවන් සඳහා පාසලක් ආරම්භ කළ බොරැල්ල ප්‍රදේශයේ මේ දවස්වල නම් මේ කොරවන ප්‍රශ්නෙින් මේක නවත්තලා තියෙන්නේ. නමුත් මේ පාසල දැන් 2009 වසරේ ඉඳලා හිටපු පොලිස්පති ජයන්ත වික්‍රමරත්න ඊළඟ එන්.කේ. ඊළඟ කොම් මහත්තය මහින්ද බාලසූරිය මහත්තය මේ හැම පොලිස්පතිවරයෙක්ම බද්ධ කරගෙන පාරේන යාචක දරුවෝ එකතු කරවම එකතු කළා ළමයි 80 ගණනක් පමණ ඇති කරගෙන ඒ පාසල පවත්වගෙන යනවා ඒකෙත් මේ දරුවෝ මොකද පාතාලි බිහිවනේ ඔතනින් කියන මතයකුත් මගේ තියෙන නිසා අපිට එහෙම අපි දරුවන් වෙනුවෙන් කිසිම පරිත්‍යාගයක් කරනවා මේ දැන් දරුවෝ වෙනුවෙන් කතා කරන කියනේව දැක්කාම හරි දුකයි මේ ඉශලිනීගේ ප්‍රශ්නේම ගත්තාම වැඩිහිටියන්ගෙන් ඇතැම් වැඩිහිටියන්ගෙන් දරුවෝ ආරක්ෂා කරගන්න සිද්ධ වෙලා තියෙනවා ඒකම රජයට අයිති ආයතන විශේෂයෙන් ළමාර්ථශක අධිකාරිය මේ පරිවාස කාර්යාලය මේ රාශියක් මේ ළමයි වෙනුවෙන් රටේ ආයතන තියෙනවා නමුත් ප්‍රශ්නයක් ඇති වුණාම බලන්නකෝ මේගොල්ලෝ හැසිරෙන හැටි දැන් සියලු දේවල් අපි කරන්න හදනවා අපි කරනවා ඉස්සරහට කියන එක විතරයි ඔකමයි අර මොහොද ගිලුණු ගිනි ගත්ත නැවටක් කරේ අද කවුරුත් ඒ ගැන කතා කරන්නේ නැහැ. ඒකේ තොරතුරු මංගාව තියෙනවා. ඉතින් ඒ නිසා මේ බොරුවට ජනතාව මුලා කිරීම සඳහා දේශපාලන කොටස් ඇවිල්ලා ඉස්සරහට කතා කරන්නේ නැතුව මේ ප්‍රශ්න වලට අත තියලා මේ ප්‍රශ්න විසඳන්න මුල් වෙන්න කියන ඉල්ලීම මම කරන්න කැමතියි දරුපැටව වෙනුවේ. මං කියන පියාඳුර බොහොම ස්තුතියි මේ එක්කම ඔබ වහන්සේට මතක් කරන මේ දුවින්ද නාගමුව කියලා මේ මහත්ය දුවින්ද නාගමුව මොකද්ද මේ සමාජවාදී පක්ෂයේ දැන් කියන දැන් මේ මිනිස්සුත් එක දැන් හප්පන්න යනවා යප්පන්න කියලා දෙනවා මේ හමුදා වැඩක් නැහැ හමුදාවට අපරාධය සල්ලි වේදම් කරන්න කියලා දැන් හමුදාවයි මිනිස්සුයි හප්පන කතන්දර දැන් කියන්නේ ඇයිද මේ මිනිස්සුන්ට මේ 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 පළාත් පාලන ආයතනයකත් මේ മന്ത്രി ධූරයක් නැති නිකන් කණ්ඩායමක් හම්දුරනේ මේ මේ හමුදා මෙච්චර මේ රට රැකගත්ත මේ රට මේ මේ කරක්ෂන් නොකර බේරගත්ත අපිට නිදහසේ උස්ම ගන්න පුළුවන් විදියට මේ අපේ අපේ ජීවිත රැකගත් අපේ ඊළඟ පරම්පරාව රැකගත් හමුදාව ගැන කතා කළ මේ මිනිස්සු කියනවා නවගමුව මොන දුමින්ද නවගමුව කියනවා හමුදාවට සල්ලි වියදම් කරන්න එපා ඒවා අපරාධ සල්ලි කියලා මොකද්ද මේ මේ අක්කු මේ කරන වැඩේ තේරුම මේ රට විශාල පරිත්‍යාග කරපු හමුදාවක් තියෙන්නේ මම ඉතින් ඒ කියන්නේ මට කවුරුවත් කියන්න ඕනේ නැහැ මම 12700 ගානක් මේ තියෙන හමුදාවට බාර දීපු කෙනෙක් තරුණියෝ ඒ වගේම මම අද වෙනකොට ආබාධිත සෙබළුන් වෙනුවෙන් මෙන්නම පාසලක් කරන වැල්ලවත්තේ ආබාධිත සෙබළුන් නිෂ්පාදනය කරන ද්‍රව්‍ය විකුණන තැනක් හදලා තියෙනවා බතරමුල්ලේ ආබාධිත සෙබළුන්ට ගොවිපලක් හැදුව ඔබතුමාගේ ආශිර්වාදය ඇතුව ඔබතුමාලගේ සංස්ථාවේ ඒකල තියෙන භූමියේ ඒ වගේ වැඩ කරලා තිනු නමුත් හමුදාව අද වෙනදටත් වැඩිය රටට අවශ්‍ය අවස්ථාවක් මොකද විවිධ බලවේග රට ඇතුළට ආක්‍රමණය වෙලා තිනු අපි යාපනයේ ගත්තා ධනුරොක් කල්ලියේ ජෝසප් කල්ලියේ වාස් කල්ලියේ මේ ආදී කල්ලි දැනට හයක් බිහි වෙලා තිනවා ඒ නිසා ඒ අදහස් වලට මම එකඟ වෙන්නේ නැහැ නමුත් අපේ හමුදාව ශක්තිමත් කළ යුතුයි ලෝකේ තියෙන හොඳම හමුදාව තියෙන්නේ අපට කියන එකත් ආඩම්බරෙන් කිව යුතුයි ඒකට වත්මන් ජනාධිපතිතුමාටත් කෘතඥ වෙනවා මේ එවැනි හමුදාවක් හදන්න ඒ කාලේ දැන් නෙවෙයි ඒ කාලේ මහන්සි වෙච්ච එක ගැන හොඳයි අපි ඇල්ලේ ගුණසනාගේ ස්වාමීන් වහන්සේ බොහොම ස්තුතියි ඔබ වහන්සේ පින් සිද්ද වේවා කතා කළා දැන් මේ අපේ දැන්නේ ඉසවට යන්නයි සූදානම් මල්ලේ
मेगा पोर्टबल स्टीमर मेघ हिमालय आग्रहण क्रीम सदाम निर्माण कर विशेष निष्पादन इवागेम राटे पवती वैरस तत्व पालने उबगे निवसेदी हो कार्यालय दी तपस्वेन पावित करवा उपकरण इवितरण में मेघ अतेगिन पुलवां हरी हुरबोटी स्टीमर हरीट उन्वत्र बोतल अकवागे मे पोर्टबल स्टीमर गम पौले पसहाय दिन खिटिया හැමෝටම මේක වගේම පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේක හුමාලි පිටතට යන්නේ නැහැ. ඒ නිසා මූණ ඔබාගෙන ඉන්න අවශ්‍ය නැහැ. කොට්ටාව ප්‍රධාන කාර්යාලයෙන් දෙපානම පන්නේපිටිය ප්‍රදර්ශනාගාරයෙන් කොළඹ මැලිබන් වීදියේ ප්‍රදර්ශනාගාරයෙන් වගේම සියලුම ආපිකෝ ප්‍රදර්ශනාගාර, අබාන් සෙලයිට් ප්‍රදර්ශනාගාර, රටපුරා ඇති ගගන ෆාමසි ජාලයෙන් singer.lk වෙබ් අඩවිය හරහා හෝ singer Facebook පිටුව හරහා කප්‍රක ඔන්ලයින් සේවාව මගින් ඒ වගේම ऑडियल ऑनलाइन हर हाद मेम मेगा पोर्टेबल स्टीमरे लबा गन्न पुलुवान बड़ पप्पु देविल्ल बड़ पुरवा दमीम अधिक हिसरदय कैम अप्रिय वीम शरीर अप्राणिकत्वे शरीरे केट्टुव बड़ वियली मैतुलु सियलुम गैस्ट्राइटिस सा शरीर उष्ण रोग वलट प्रत्यक्षई राजपुर पंचबल अमूर्त पाणय Cargill's Food City, RPCO, LAF, Sahasyanuma Pharmacy Valin, Selma Arroyda Villan Selvalin, Dennabagana Tipuluan, Rajapura Amurta, Panchabala Amurta Pani, Rajapura Panchabala Amurta Pani. राजपुर पंचबल अमृत पानम अनेक विधान गैस्ट्राइटिस नोयुक्कुम निरंतर तीर्वे अलितिडुम राजपुर पंचबल अमृत पानम වේලාව ඔබ වෙත ගෙන එන්නේ පැය 24 පුරාම මුදල් ගන්නත් දැන්පත් කරන්නත් ආරක්ෂාකාරී BOC ATM හා CDM යන්ත්‍ර භාවිත කරන්න. මේ ආරක්ෂාව රටේම ආරක්ෂාවයි. 7 විනාඩි 44යි දැන්. රංගපෑම සංගීත සම්දර්ශන වගේම විදේශ ගමන් මේ හැම දෙයකටම මට කාලය හරිම වැදගත්. යූත් එකේ ස්මාර්ට් චොයිස් එක BOC 18 Plus Smart Gen මගේ busy life එකට හරියටම සෙට් වෙන account එක. මම රවීන් කනිෂ්ක. නහරකටක සිම්ම දනිස් ඉදිබීම දනහිසේ කැක්කුම් පිටකොන්දේ වේදනාව ඇතුළු සියලුම ආතරයිටිස් රෝග සම්පූර්ණයෙන්ම සුව කිරීම සඳහා රාජපුර හන්දිතෙල Cargill's Food City Pharmacy ඇතුළු සියලුම ආයුර්වේද වෙළඳ සල්වලින් රාජපුර හන්දිතෙල हट्सन मे हम तिरचके नाट्य अध्यक्षक वे किन्नवा तीर पिटपत लियला नलो गिन्नला अध्यक्षने करने तमाई अपे अतीत मित्रेक मंगल समरवीर हिटपु अमत्तुमा दें इतुमा गेना लसन कतावाक एत्तटम फेल गोटाभे नोई आगमवादे सहा यल्पिनु समाजवाद्याई अदरटट अवश्य विकल्प्याक आदेश क्यान पलक नहें हिटपु अमति मंगल समरवीर महत्या मेहम कियाने सबे देश प्रेमियो संविधाने प्रथम माध्य हम मेके नाम फ्रीडम हब एक मे मंगल महत्या मे मंगल महत्या अबाय नीटे सकल मणि तिर मंगल अरे कूवल काले कदर पाती अगाधे तत्न गण हम एक फ्रीडम हब मेके नाम मंगल समर वीर महत्वेट पास वर्कने को देश पालन पिछे तुंसरने
වටපිටාවක් තියෙන රටක් මේක. යාගෙන මේ මම් මුදල් ලැබතිලා ඉනකොට මෙච්චර ගාණක් තිබ්බා දැන් අච්චර ගාණක් තියෙන්නේ. දැන් මුදල් ලැබති තමයි රනිල් වික්‍රමසිංහ බාණ්ඩාගාරය හිතෙන්න ගහනකොට ඔය දැක්කේ නැද්ද තමුන්නාන්සේ? ලෝකේ පළවෙනි වතාවට බාණ්ඩාගාරය කොල්ල කෑවන්නේ. එතකොට ඔයලා බුදියන් ගිටියද? කතා කළේ නැද්ද? දැන් කියනවා මොකද්ද මේ? දැන් ඕනේ මේ විකල්ප විරෝධ නෙමෙයි පදම් මේ මේ ආදේශකයක් නෙමෙයි මේ මේ මොකද්ද මේ මේ ප්‍රතිපත්ති යක් ප්‍රතිපත්ති සැලසුම්. මංගල සමරවීර මහත්තයෝ මේ රටේ කොයි කාලෙනම් ප්‍රතිපත්ති සැලසුම් හදනවද? 48 ඉනම් හදනවා ප්‍රතිපත්ති සැලසුම්. ආර්ථික විශේෂඥෝ සමාජ ක්‍රම විශාරදයෝ හදනෝ. දැන් බලන්න මේ මේ මංගල සමරවීර මහත්තයාගේ අපි කතාවක් ටිකක් අහලා බලමු. අටත් පුළුවන් ඕනනම් සමහර අපේම සගයන් වගේ කාඩ්බෝඩ් වීරයක් වෙද නම් කියන්න. මේ ලංකාව කියන්නේ සිංහල බෞද්ධයන්ගේ රටක්, ඒක නිසා තමුසෙලාට ඕන විදියට ජීවත් වෙන්න බෑ කියලා. නෑ මම කියනවා ලංකාව කියන්නේ සිංහල බෞද්ධයන්ගේ රටක් නෙමෙයි, ලංකාව කියන්නේ ශ්‍රී ලාංකිකයන්ගේ රටක්. ඒ ශ්‍රී ලාංකිකයන්ගේ රටේ බහුතරය සිංහල බෞද්ධයන්. ඒ වගේ මේ රටේ ඉන්නවා ක්‍රිස්තියානි, කතෝලික, හින්දු, ඉස්ලාම් සහ වෙනත් ආගම් වල ඇති. ඒ හැම කෙනෙකුටම සිංහල බෞද්ධ අපිට තියෙන අයිතිවාසිකම් තියෙනවා. අපි බෞද්ධරේ උඩ පළියට අපේ මතය කාගේවත් පිට උඩ පටවන්න බෑ. අන්න ඒක හොඳට මතක තියාගන්න ඕනේ. දැන් මෙතන ඉන්න සමහරු ගොඩක් අය දැන් රටවල් වලට ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් රටවල් වල තමන්ගේ ජාතීන් ඉන්නවා. දැන් කියමු එංගලන්තයට ගියොත්, ඉතාලියට ගියොත්, ඒ රටවල් වල ඒ වගේ ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල ඒ රටට ගිහිල්ලා අමාරුවෙන් හරි පුරවැසියෙක් වුණොත් කවුරුවත් දෙවනි පන්තියේ පුරවැසියෝ කියලා නැහැ. අද පුරවැසිකම ගත්ත පුද්ගලයාටත් අවුරුදු 1000ක් ඒ රටේ ජීවත් වෙලා හිටපු පුද්ගලයාට හා සමාන අයිතිවාසිකම් තියෙනවා. ඔන්නෝකයි පුරවැසියෙක් කියන්නේ. ඔව් දැන් ඔය කතාව ගිහිල්ලා පුළුවන් නම් මේ සෞදි අරාබියේ කරන්නකෝ. ඕමානේ, ඉරානේ වගේ රටක් කරන්න බලන්න. අපි බෞද්ධයෝ, අපි පන්සල් හදනවා, අපි බුද්ධ පින්තූරයක් තියාගන්න බෑ. තියාගෙන හිටියොත් එමේ හිරේ. දැන් අර මේ ඔස්ට්‍රේලියා කැලිමේ මේ නවසීලන්තේ මං හිතන මේ අග්දාමාත්තුමියක් ඉන්න හරි නවසීලන්තේ උඹලට මේ හතර දෙනෙක් කසාර බඳින්න ඕන නම් උඹලට උඹලගේ ආගම දහන්න ඕන නම් උඹලගේ රට කරපාල යල්ලා මේ නවසීලන්තේ මෙහෙ ඉඩ නෑ. ඒවා මෙන්න මේ කතාව තියෙන්නේ. දැන් බලන්න දැන් අපි ඊළඟට මේ රේගු බදු, සුරා බදු, පුරප්පාඩු 574ක් තියෙනවලු. ආදායම් බොත් දෙපාර්තමේන්තු අනුමත සේවක සංඛ්‍යාවෙන් 10%ක් පුරප්පාඩු වෙලා. සුරා බදු දෙපාර්තමේන්තුවේ පුරප්පාඩු තියෙනවා 292ක්. සුරා බදු දෙපාර්තමේන්තුවේ තියෙන අත්‍යවශ්‍ය තනතුරක් නීති නිර්ධාරිත ඒ ඔක්කොම දැන් පුරප්පාඩු. හැබැයි මම මේ කතා කරේ මේ සුරාබදු දෙපාර්තමේන්තුව ගැන. මොකද කියන්නේ සුරාබදු දෙපාර්තමේන්තුව දැන් ලංකාවේ ආණ්ඩුවට ආදායම් ලැබෙන්නේ ආදායම් බොත් දෙපාර්තමේන්තුවෙන්, රේගුවෙන් සහ සුරාබදු දෙපාර්තමේන්තුවෙන්. ඔය තුනෙන් තමයි වැඩිපුර ආදායම් ලැබෙන්නේ. නමුත් සුරාබදු දෙපාර්තමේන්තුවෙන් නියමිත විදියට ආදායම් බදු ලැබෙනවද? ඒක ලොකු ප්‍රශ්නයක්. සුරාබදු දෙපාර්තමේන්තුවෙන් දැන් ඉස්පිරිත්තු හදන බෝතල් පැක් කරන ඒවට ලයිසන් ගන්න ඒ ඔක්කොම ඇති ලංකාවේ 50කට අඩු ප්‍රමාණයක් තියෙනවා. මේවයි කවදාකවත් මේ රස්සාවල පඩි වැඩි කරන්න කියලා එහෙම ස්ට්‍රයික් යන්නේ. කවදාකවත් සුරාබද දෙපාර්තමේන්තුව කට්ටිය යන්නේ පඩි වැඩි වැඩි කරලා අපේ පඩි වැඩි කරන්නේ කියලා එහෙම වර්ජන නැහැ. ඕවර් ටයිම් දෙන්නේ මොනවද? මොකද කන්නේ
ආණ්ඩුවට යන්න තියෙන බදු මුදල් කෝටි ප්‍රකෝටි ගාණක් මේ සුරාමත් දෙපාර්තමේන්තුවේ ඇතුලේ වංචා සහගතව ඒවා එහෙම යනවා නමුත් මේවා බදු මුදල් වශයෙන් ආණ්ඩුවට යන්නේ කරුණා කළා මුදල් ඇමතුමා මේ සුරාමත් දෙපාර්තමේන්තුව ගැන බැසිල් රාජපක්ෂ මහත්තයෝ ටිකක් කොහෙලා බලන්න මම මේ කියන කතාව දැන් බලන්න මේ මේවත් එක්ක දැන් තවත් එනවා ඉතින් විශාල දේවල් මේ දැන් පත්තරුවන් තියන්නේ හැම එකේම රිෂාඩ් බදි උදින්ගේ ඔව් මංගල්ලි ඒ වගේම අර ගිනිගත් නැවේ වන්දි පිළිබඳවත් කතාවක් ඇවිල්ලා තියෙනවා ඔව් දැන් මේ වන්දි වන්දි කිය ඒ වන්දි වලට දැන් ඉල්ලනවා නේද මම Yeah, from the island, it says the country suffers huge loss due to corrupt revenue collection system. JVP leader Arura Kumara Disanayake says the country is paying a huge price for the failure of successive governments to streamline the collection process. The JVP insisted that tax collection process has been somewhat debilitated in rampant corruption and irregularities. ධර්මශ්‍රී සේනානායක මහත්තයා ගැන කතා කරන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී ශාන්ත බණ්ඩාර මහත්තයාව දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා සමාවෙන්න මේ අපේ හිතවත එක්කෙනා නිකන් එකපාරටම නම කියවෙනවා ශාන්ත බණ්ඩාර මන්ත්‍රීතුමනි ඔබතුමාට සුබ උදෑසනක් වේවා ධර්මසිරි සේනායක මහත්මයා ඔබට මතක් වෙලා තියෙනවා ඇයි ඔබට පමණක් එහෙම මතක් වුනේ නෑ අතර මට නෙමෙයි අපි මේ පක්ෂයක් හැටියට මතක් වුනේ මං හිතන්නේ ඔබතුමත් බොහොම දන්නවා ඔබතුමාලගේ සමීප හැටියට කටයුතු කරා කියලා මම විශ්වාස කරනවා එතුමා මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම්වරයෙක් හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අමාරු වෙලාවේ බලය ලබා ගැනීම සඳහා ශිර්මාව බණ්ඩාරනායක මැතිණියට ඇතුළු පක්ෂ නායකින්ට විශාල සහයෝගයක් දුන්න කෙනෙක්
शांत मंदार अपे पार्लिमेंट मंत्री तुमनी हरि वेदगत मंत्री वरु मे कृतज्ञ सलगीम हब आई थिंक एक तमाई मे इतामत वेदगत मोदकार समानक मंत्री तो ओक अमतक वेनवान शांत मंदार महत्यो तमंट चलने दुन्ने का इसला मत अमतक करने तमंट चलने दुन्ने का एहेम तथ्यान लंकावे थी मेकने मे आंडू पेरलेनवा यनवा एनवा एहेम एनसा मे शांत मंदार महत्यात अपि ශ්‍රීලංකා ගුවන්විදුලි සංස්ථාවේ ඔබතුමාට බොහොම ස්තුති කරනවා මේ කෘතවේදීත්වය ප්‍රදර්ශනය කළාට මතු කර දැක්වුවාට බොහොම ස්තුතියි ශාන්ත බණ්ඩාර මන්ත්‍රීතුමනි හොඳ අපි මිනිත්තු දෙකකින් ප්‍රවෘත්ති හාන්දල ඇස්සෙ වෙන්නේ අතර තව වෙලාවක් තියෙනවා විනාඩි දෙකක් විතර ඔව් දැන් මේ රිෂාර්ට් බොණ්ඩතුණු බේ වැසිකිළියෙන් එළියට විදි කරලා ඔහො හැබැයි ඕක තමයි ලංකාවේ සිද්ධ වෙන්නේ මොකද කියන්නේ ලංකාවේ මේ හැමතැනම මේ ඔය हरी प्रश्न निकंदन बेहत मरण पीलिंद Another girl cruelly harassed in Puttalam. Puttalam pradesh edit tava dariy kutat me prashne matu vela thiyena and also child abuse hotspots to be identified all over the island the state minister of women and child development said that the education school infrastructure and education services will be analyzing the trends in reporting child abuse den velawa hariyatama peravaru 8 विजय सिंह ඉදිරි වසර තුනක කාලයක් සඳහා විලඳපලේ පවතින සහල් මිල රුපියල් 100ට වඩා අඩුවෙන් පවත්වාගෙන යාමට දිගු කාලීන වැඩපිළිවෙලක් සකස් කෙරේ. එහි එකංගයක් වශයෙන් ඉදිරි කන්නේදී විමිලදී ගැනීම උපරිම සහතික මිල 92 කිලෝවක් සඳහා රුපියල් 50ක්ද සම්භාව්‍ය කිලෝවක් සඳහා රුපියල් 52ක්ද කිරි සම්භා කිලෝවක් සඳහා රුපියල් 55ක්ද වශයෙන් නම් කර තිබේ. එම මිල ගණන් යටතේ විමිලදී ගැනීමට මහා පරිමාණ මධ්‍ය පරිමාණ හා සුළු පරිමාණ විමුල් හිමියන් එකඟතාවයකට පැමිණි බව අමාත්‍ය ආචාර්ය බඳුළු ගුණවර්ධන මහතා කියයි. පලස්තීන ගාසා තීරයේ ධීවර කටයුතු සිදු කිරීම සැතපුම් 6ක සීමාවක් දක්වා අඩු කිරීමට ඉස්රායිල් බලධාරී හුපියවර ගනිති. මෙම නීති ආදේශයට ක්‍රියාත්මක බව ඉස්රායිල් විසින් පලස්තීන රජයට දැනුම් දී ඇත. ඊශ්‍රායලයේ ස්ථාන කිහිපයක ගිනිගැනීම් සිදු කරමින් ගාසා තීරයේ නෙළ වූ ගිනි බෝල ප්‍රහාර වලට පිළිතුරු වශයෙන් මෙම පියවර ගෙන ඇති බව විශ්ලේෂකයෝ පෙන්වා දෙති.
සංචාරක පාකිස්තාන ක්‍රිකට් කණ්ඩායම සහ සත්කාරක බටහිර ඉන්දියා කොදියු කණ්ඩායම අතර පන්දුවර 20 ක්‍රිකට් තරගය බ්‍රිජ්ටවුන් හිදී අනිත්‍ය පැවතුවේ. 20 තරගාවලියට අමතරව පාකිස්තාන කණ්ඩායම සහ කොදියු කණ්ඩායම තරග දෙකකින් සමන්විත 30 තරගාවලියකට සහභාගී වීමට නියමිතයි. උදැසන 9ට අපගේ මිලඟ පැය ප්‍රවෘත්ති ප්‍රකාශය බලාපොරොත්තු වන්න. TE Plus 10 के समक सेल्फी का हन्ना शेता करना वॉशिंग मशीन टीवी देना PE Plus क्लिक एंड विन PE Plus 10 के एक ओबेगा सेल्फी हाँ वारंटी कार्ड के फोटो एक कार्डे विस्तर समग्र आपे FB पिटवटे मैसेज कराने वैरी विस्तर PE Plus वाटर टैंक फेसबुक पिटवेन මඩපපුව දෙවිල්ල මඩපුරවා දැමීම අධික විසරදිය කෑම අප්‍රියවීම ගෑස්ට්‍රයිටිස් රෝගයේ මූලික ලක්ෂණයි ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමත රාජපුර පංචබල අමෘත පානය ගෑස්ට්‍රයිටිස් රෝගය සම්පූර්ණයෙන්ම සුව කරයි කාගියුස් ෆුඩ් සිටි ඇතුළු සියලුම සුපිරි වෙල්සල් සහ ආයුර්වේද බෙහෙත් සල්වලින් රටේ නෙකමට කෝටි ගණනින් මුදල් දස දහස් ගණන් ජන ජීවිත සරුසාර කරමින් ගසක්සේ සිහි ලස සෙවන සදනා දෙදුම සහ විශාලම තෑගි මුදල් පිරිනමමින් ගසක්සේ ජාතියට සෙත සදනා මහජන සම්පත ඔබට කිසිම දා කර වාසනාවී කිරුළු පළඳයි විනිත ජයනීත මහජන සම්පත ජාතික ලොතරැයි මණ්ඩලින් ගෙදර ඉඳන් ඔෆිස් වැඩ කරන්න වාසිදායකතම anytime data package then dialog home broadband within zoom microsoft youtube google සහ web browsing සඳහාම සුවිශේෂී GB 35 රුපියල් 495කට සහ GB 80 රුපියල් 995කට activate කිරීමට hbb.dialog.com කාබනික පොහොර නිෂ්පාදනයට දායක වීමට කැමති ව්‍යවසායක ඔබට ලංකා බැංකුව හඳුන්වා දෙන සස්ත්‍රීක ණය යෝජනා ක්‍රමය වස විස නැති පසක් සරුපල ඇති හෙටක් විලව 8 විනාඩි 4යි කාබනික පොහොර නිෂ්පාදනයට දායක වීමට කැමති ව්‍යවසායක ඔබට ලංකා බැංකුව හඳුන්වා දෙන සස්ත්‍රීක ණය යෝජනා ක්‍රමය වස විස නැති පසක් සරුපල ඇති හෙටක් වැඩි විස්තර සඳහා ළඟම ඇති ලංකා බැංකු ශාඛාවට පිවිසෙන්න නැතහොත් 1975 අංකය අමතන්න මඩපපුව දෙවිල්ල මඩපුරවා දැමීම අධික විසරදිය කෑම අප්‍රියවීම ගෑස්ට්‍රයිටිස් රෝගයේ මූලික ලක්ෂණයි ආයුර්වේද දෙපාර්තමේන්තුවේ අනුමත රාජපුර පංචබල අමෘත පානය ගෑස්ට්‍රයිටිස් රෝගය සම්පූර්ණයෙන්ම සුව කරයි කාගියුස් ෆුඩ් සිටි ඇතුළු සියලුම සුපිරි වෙල්සල් සහ ආයුර්වේද බෙහෙත් සල්වලින් ඩයලොග් ට්‍රිපල් බ්ලාස්ටර් මොබයිල් පෙරගියුම් ප්ලෑන් වෙතින් D2D විනාඩි 1050ක් D2D SMS 1050ක් data MB 1375ක් ඇක්ටිවේට් කිරීමට 345ක් රීලෝඩ් කරන්න नरेंद्र मोदी मंगित ये कथा करा इंडिया टीवी चैनल अट्ट हकर तीन नरेंद्र मोदी कथा करा मन दंगित मे ये कथा कर हट हतर पार्ट मतक कथा करो रेडियो स्पीच कदेन नरेंद्र मोदी दंड मे रेडियो स्पीच मुड़ इंडिया महान भव ऐ हेमोट टीवी हेमोट टीवी बल बल विरा रेडियो के महनो काम रेडियो एक तब अंक एक मे नरेंद्र मोदी थरी प्रश्न का पटी नरेंद्र मोदी अफगानिस्तान एक हदवा वेल मंकी नरेंद्र मोदी हदपू वेल यानी इंडिया अफगानिस्तान मित्रत्वे वेल उतन हिटिया इंडियन गार्डला दासे देने के मरुआ तालिबान सर्टन काबी जम्मू को दिला दिए ने मैं अफगानिस्तानिंग हिटपु अमेरिकन सोल्डादु उपमा बग्राम गुआंतोर वलिंग इलियट किया तेक जम्मू को दुगने दें इंडिया व तानी वेला इंडिया में ऐसा दन अफगानिस्तान ये पाल के वो इंडिया में इलना हबुदा बटे हो आधार युद्ध आधार ये तब तक मत चला दिए ने दन इंडिया वाले हर लोगों प्रश्न या इंडिया में मेनी साल थानी वेला तीर हुआ जब मैं याना कोलंबिया विश्वविद्यालय खटकाचार्य कुलनी विजय बाहु महात्म्य मुने गए कुलनी विजय बाव महात्म्य ने सुबह उदास रख कोई वा सुबह उदास ना खाद्यन समर सिंह महात्म्य
මේ අද මොනවද අපිට කියන්න තියෙන්නේ ඔබතුමිය රටට කියන්නේ මොකද්ද රට දැනුවත් කරන්නේ මේ කොළඹ විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය වරිය කොයි ආකාරයටද කියලා අපි දැන් බලන් ඉන්නේ බොහොම ස්තුතියි අවස්ථාවට මම කල්පනා කරා අද ඔබේ අවධානය යොමු කරන්නට ලෝක ආහාර වැඩසටහනේ ප්‍රධානී පහුගිය සතියේ සිදු කරන ලද ප්‍රකාශයක් සම්බන්ධයෙන් සහ එම වැඩසටහන විසීම ප්‍රකාශයට පත් කරන ලද වාර්තාවක් ගැන මෙහිදී ඔහු සිදු කරන ප්‍රකාශය ගැන ඔබේ මුලින්ම අවධානය යොමු කරොත් ඔහු විශේෂයෙන්ම G20 කණ්ඩායමට ඉතාම වටිනා කාරණාවක් අවධාරණය කරනවා ඒ තමයි අපිට අවශ්‍ය නම් සෞඛ්‍ය පූර්ණ ආහාර පිළිවෙතකට ගමන් කරන්න ඊට ප්‍රථමයෙන් අපි ජීවත් වන ලෝකය සෞඛ්‍ය සම්පන්න ලෝකයක් විය යුතු බව ඔහු මේ බව සඳහන් කරන ප්‍රධානම හේතුව තමයි මේ මොහොත වෙනකොට ලෝක ප්‍රජාවක් විදිහට අපි හැමෝටම තියෙන ප්‍රධානම අභියෝගය තමයි තිරසාර ජීවන පැවැත්මක අවශ්‍යතාවය ඉතින් ඒ කාරණාව ඔහු විසින් මතු කරනු ලබනවා ඊට අමතරවම ඔහු සේවය කරනු ලබන මේ ලෝක ආහාර වැඩසටහන විසින් නිල වාර්තාවක් ප්‍රකාශයට පත් කරන මේ වාර්තාවේ ඉදිරිපත් කරන ඇතැම් සංඛ්‍යා දත්ත අපිව මවිතයට වගේම අපිව බීතිකාවට පත් කරන්නට පුළුවන් සංඛ්‍යා දත්ත කීපයක් මේකෙන් එළියට එනවා ඒක එක කාරණාවක් තමයි 2020 වසරේදී ලෝක ජනගහනය අපි ගත්තොත් ඒ ජනගහනයෙන් සෑම මිනිසුන් 10 දෙනෙක්ගෙන් එක්කෙනෙක්ම අඩු පෝෂණීය තත්වයක පෙළෙන බව අනෙක් කාරණාව තමයි ලෝක ජනගහනයෙන් මිලියන 800කට වඩා ටිකක් වැඩි ප්‍රමාණයක ජනතාවක් මේ වන විට කුසගින්නෙන් පෙළෙන බව ඒකේ අනෙක් ඔබව බීතිකාවට පත් කරන්න පුළුවන් කාරණාව තමයි ලෝකයේ සමස්ත ජනගහනය ගත්තහම මේ වන විට ඒ ජනගහනයෙන් 30%කට ආහාර සඳහා කිසිදු ප්‍රවේශයක් නැති බව. ඉතින් මේ සියල්ල මේ සියලු දත්ත සහ ඔහුගේ ප්‍රකාශ අපිට යම් ඉඟියක් ලබා දෙනවා. අපි මේ මොහොතේ අපි හැමෝගේම අවධානය යොමු වෙලා තිබෙන කොවිඩ් වසංගතය එන්නත්කරණයට එහා ගියපු තවත් අර්බුදයකට අපි ලෝක ප්‍රජාවක් වශයෙන් ගමන් කරමින් සිටින බව ඒක තමයි ලෝක ආහාර සුරක්ෂිතකරණය පිළිබඳ වූ ගැටලුව. එහෙනම් මේ ගැටලුවට අපි විසඳුම් සොයන්නට අපි සිදු කරන්න ඕනේ මොකක්ද? සහ ඇයි මේ වගේ ගැටලුවක් ඇති වෙලා තිබෙන්නේ? ඒ ගැටලුව ඇති වෙන්න පුළුවන් ප්‍රධානම හේතු විදිහට ඔහු මතු කරනවා එකක් තමයි අපි මේ මොහොතේ මුහුණ දෙමින් සිටින දැඩි කාලගුණක විපර්යාසයන් අනෙක් පැත්තෙන් ගැටුම් තත්ත්වයන් ලෝකයේ පවතින ඊට අමතරව ලෝක ආර්ථික හා දේශපාලනයට බාහිරින් පැමිණෙන කම්පන තත්ත්වයන් මේ අමතරව පලිබෝධකයන් ඉතින් මේ නිසා අපි ලෝකේ දකිනවා සහ ලංකාවෙත් මේ වන විට වැඩිම අවධානයට ලක් වෙලා තිබෙන මාතෘකාවක් බවට පත් වෙලා තිබෙනවා මේ කාබනික සහ රසායනික පොහොර භාවිතය ගැන දැන් අපි මේ සම්බන්ධයෙන් ටිකක් සවිඥානක වුණොත් අපි මේ රටේ ජීවත් වෙන සාමාන්‍ය පුරවැසියන් විදිහට අපිට මතු පිටින් බැලුවාම මේ කාරණාව ඉතාම වැදගත් හැබැයි සහ මුළු ලෝකෙම අපි දකිනවා ඇමරිකාවේ සිට ඈත පෙරදිග රටවල් දක්වාම විශේෂයෙන් අපි අපේ කලාපෙන් උදාහරණ ගත්තොත් ඉන්දුනීසියාව වියට්නාමය තායිලන්තය වගේ රටවල් ඔවුන් කාබනික පොහොර භාවිතය නිසාම ඔවුන්ගේ නිෂ්පාදනයන් වැඩි කරගන්නට ඔවුන්ට හැකියාව ලැබී තිබෙනවා සහ ඒ ඔවුන්ට ඉතාම වටිනා අපනයන ආදායම් මාර්ගයක් බවට පත් වෙලා තිබෙනවා නමුත් වඩා වැදගත් වන්නේ ලෝකයේ මොන ප්‍රවණතාවයේ තිබුණත් ඒක අපි දේශීය යාන්ත්‍රණයට ඇතුළත් කරගනිද්දී අපිට සිතන්නට වෙනවා අපි මේක ක්‍රමිකව සිදු කරන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන් ඉතින් ඒ ගැනත් ලෝක ආහාර වැඩසටහන යම් කාරණාවන් කිහිපයක් නිර්දේශ කිහිපයක් ලබා දෙන එක එකක් තමයි ලෝකයේ මේ වන විට දස දෙසත පැතිරී තිබෙන ඩිජිටල් තාක්ෂණය මීට භාවිතා කර ගැනීමේ තිබෙන වැදගත්කම ඊට අමතරව විශේෂඥයන්ගේ සහාය ලබා ගැනීමේ වැදගත්කම මේ විශේෂඥයන්ගේ සහාය ලබා ගැනීම කියන කාරණාවෙදී හුදෙක් දේශීය විශේෂඥයන් පමණක් නෙමේ විදේශිකව මේ සම්බන්ධයෙන් පර්යේෂණ පවත්වන උගතුන්ගේ වියතුන්ගේ දායකත්වය මීට ලබා ගැනීම කියන කාරණාව වැදගත් වෙනවා. හැබැයි එතනින් එහාට ගියාම ඔබට හිතන්නට කාරණාවකුත් එකතු කරන්නට ඕනේ කියලා මම කල්පනා කරා. ඒ තමයි අපි මේ මොන දේ
රටක් තුල ක්‍රියාවට නංවන්න උත්සාහ කරත් අවසානයේ අපිට සිද්ධ වෙනවා ඇත්තටම අපේ දේශපාලනික අනන්‍යතාවය කියන්නේ කුමක්ද කියන කාරණාව සිතා බලන්නට ඒක හුදෙක් ජාතිකත්වයට බෞද්ධකමට සිංහලකමට පමණක් ලඟු කරන්න පුළුවන් දෙයක් නෙවෙයි අපි ඒ පතු මානසිකත්වයෙන් දැන් එලිහිට ගිහිල්ලා මේ අනන්‍යතාවය පිළිබඳ කාරණාව ටිකක් ගැඹුරෙන් හිතන්නට වෙනවා මේ පිළිබඳ වෙනම කතිකාවතක් ඇත්තටම අපිට අවශ්‍ය වෙනවා මොකද අපි ඉතිහාසයේ ඉඳන්ම අපි කියනවා අපි කෘෂිකාර්මික රටක් අපිට කෘෂිකාර්මාන්තය සම්බන්ධයෙන් මේ තරම් දිගු ඉතිහාසයක් තිබෙනවා අපි සහල් වෙනත් රටවල් වලට අපනායනය කළා තිබෙන ජාතියක් හැබැයි අපිට කොයිතාක් දුරට හැකියාවක් ලැබුණාද අපේ තරුණ ප්‍රජාව ඔවුන් විවසායකයන් විදිහට ඔවුන් දැනුමක් සහිත ගොවි මහත්වරුන් විදිහට මේ කර්මාන්තයට ආකර්ෂණය කරගන්න. ඇයි අපි ඉතිහාසයට අපිට බැරි වුණේ ඒතනට ගමන් කරන්න? ඒකට හේතුව තමයි අපි අනන්‍යතාවය කියන කාරණාව හැම වෙලාවෙම දුටුවේ හරිම පටු සංකල්පයක් විදිහට. අපි අපේ අනන්‍යතාවය ඉතාම පුළුල් තලයක අපි කතිකාවතට සංවාදයට භාජනය කළේ නැහැ. අපිට හැබැයි වියට්නාමය, තායිලන්තය වගේ රටවල් වලින් ගන්න පුළුවන් උදාහරණ තමයි ඔවුන්ට තිබෙනවා කෘෂි කර්මාන්තය හා සම්බන්ධ විශ්වවිද්‍යාල. ඔවුන් ඒවෙන් බිහි කරනවා වසරකට මේ කෘෂි කර්මාන්තය හා සම්බන්ධයෙන් පර්යේෂණය කරන විශේෂඥ දැනුම හොයාගෙන යන විද්‍යාර්ථයන්. ඔවුන් ඇවිල්ලා තමන්ගේ රටේම නිෂ්පාදනයන් වැඩි කරන්න පරිසරයට හිතදායි ක්‍රම ඔවුන් විසින්ම දේශීය පරිසරය ඇතුලේ සොයාගැනෙනවා. මේවා ප්‍රතිඵලයක් විදිහට ඒ රටවල් දියුණු වෙනවා. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මේ ඉතා හොඳ සංකල්ප සමග මේකට තවත් බද්ධ කරන්න ඕන වෙනත් කාරණාවන් සම්බන්ධයෙන් සොයා බලන්න, ඊට අවශ්‍ය කරන ප්‍රතිපත්තීන් ගැන සොයා බලන්නට සහ මේවා ක්‍රමිකව අපි පියවරෙන් පියවර රටක් තුළ අපි කොයි විදිහටද ක්‍රියාත්මක කරන්න ඕනේ කියන කාරණාව සම්බන්ධයෙන් යම් සංවාදයක් පවත්වන්නට ඉතාම අත්‍යවශ්‍ය මොහොතක තමයි අපි සිටින්නේ. ඒකද අපිට ලෝකයේ වෙනත් රටවල් වලින් ඕනෑ තරම් උදාහරණ ගන්න පුළුවන්. හැබැයි දේශීය යාන්ත්‍රණයට මේක අන්තග්‍රාහී කරගනිද්දී දේශීය අනන්‍යතාවය පිළිබඳ සංකල්පය යාවත් කාලීන කරගැනීමේ මොහොතක තමයි අපි මේ පසුවන්නේ. හොඳයි, බොහොම ස්තුතියි කුලණී විජේබාහු කතිකාචාර්ය තුමියනි. අපි හෙට බලාපොරොත්තු වෙනවා ඔබතුමියගෙන් මේ ඉන්දියාව දැන් තනි වෙලානේ, ඇමරිකාව පලා ගිහිල්ලා වගේ, ඇෆ්ගනිස්තානේ මේ අපි ළඟවට පිටාව පිළිබඳව තොරතුරු අපේ රටේ ජනතාව දැනගන්න බොහොම කැමති ඔබතුමියගෙන්. ඒ නිසා කුලණී විජේබාහු කතිකාචාර්යතුමියට අපි හෙට ආරාධනා කරනවා ඒ පැත්තෙන් අපිව පොඩ්ඩක් දැනුවත් කරන්න කියලා. බොහොම ස්තුතියි කුලණී මහත්මිය, බොහොම ස්තුතියි. දැන් මේ මම මේ කතා කරන්නේ මේ අර ගුරු මහත් එක්කින්න මන්දනානී හිතවතෙක්, මේ හඳට පොළු ගහපු එක්කෙනෙක්. ඔබ දන්නවද හඳට පොළු ගහපු ඇටි? දෙයියගේ නම තමයි උපුල් ශාන්ත සන්නස්කල. කොහොමද හඳට පොළු ගහුවේ? ආ, ඒක ටිකක් දිග කතාවක්. දැන් මේ උපුල් ශාන්ත කියනවා නීල් ආම්ස්ට්‍රෝං හදට යනකොට හදේ තිබුණනේ කඩයක් දාලා, මාතර බත් කඩේ, මාතර බත් කඩේ. ඕකේ මේ ඇමුල්තියල් එක්ක බතකුත් කාලා, කිරිපැණිත් කාලා, තේහෙකුත් බිය තමයි මාතර බත් කඩේ නැවිලා තියෙන කවුද? නීල් ආම්ස්ට්‍රෝං. එතකොට තමයි නීල් ආම්ස්ට්‍රෝං දැකලා තියෙන්නේ චීන මහා ප්‍රාකාරය එහෙම අර සමුද්‍රීය රල් ත්‍රිකෝණය ඒ වගේවා. ඒ කියන්නේ අපේ කට්ටිය ඉඳලා තියෙනවා හැමතැනම. ඒ කියන්නේ මේ ඒක නෙමෙයි මම මේ කියන්නේ ඇදි. මේ දකුණේ කට්ටිය කියන්නේ මෙහෙමනේ. යන්නේ වමෙන් ඒ වුණත් අපි දකුණේ. වමෙන් ගියත් අපි දකුණේ. මේ දකුණේ කට්ටිය කියන ලොකෝ මේ ඒ වගේ මේ අපේ ගමක් තියෙනවා. මේ පවුලේ කට්ටියත් එක්ක බොහොම එකට ගමනක් යන්නේ. දැන් මාතර කෙනෙක් ගුවන් විදුලියට ආවොත් එහෙම, දැන් ගුවන් විදුලියේ සභාපති වුණොත් එහෙම මාතරකෙක්, ඊළඟ එකත් ගුවන් මාතර නැත්තම් අම්බන්තොට ඒ වගේ ප්‍රදේශකෙක් කෙනෙක් තමයි. ඒ වගේ කෙනෙක්. ඒ වගේ හර්සන් මාතර කොහේ හිටියත් කියන්නේ මාතර කියලා හැබැයි. දකුණේ දකුණේ තමයි ගන්න. දැන් ඔය දකුණේ කඩ එහෙම ආපුවම දැන් උපුල් ශාන්ත ඔක ලස්සට කියනවා. කඩ දානවා, කඩ දාපම බාප්පටෙක් කඩයයි, මල්ලිටෙක් කඩයයි, ඊළඟ තව බාප්පගේ පුතාටෙක් කඩේ. ඔහොම ඒ පළාතේ ඉන්නවා දකුණේ අපි කියලා, හැම නගරකම ඉන්නවා දකුණේ අපි කියලා. මේ දකුණේ වගේ
දැම්මේ දකුණේ අපි කඩේ දාගෙන ඉන්නවා යතුරු මැනේජර් මහත්තයාට දීලා ටක් මැනේජර් මහත්තයා කියන උඹ මේක හොඳට බලාගෙන හිටපන් මැනේජර් මහත්තයෝ මෙන්න සල්ලි මෙන්න යතුරු කියලා ඉතින් අවුරුදු 10 පාලක් ඉන්නකොට මුදලාලිගේ පුතා නීති විද්‍යාලේ ඉන්නවා ඉඳලා එනකොට කියනවා මේ ඔය යතුරු දැන් හරි උඹ හිටියත් දැන් පුතා ඇවිල්ලා පුතාට දැන් කඩේ බාර දෙන්න දිනවා යතුරු පුතාට යතුරු පුතාට දෙනවා මෙහෙම කතාවකුත් තියෙනවා ඒ නිසා මම මේ නිකන් කියන්නේ නාමල් රාජපක්ෂ පුතාට යතුරු කවදා හිටතර හම්බ වෙයිද දැන් ගෝඨාභය මහත්තයා කියනවා මේ තුනේ ඉතරක් නේ තව පහක් තියෙනවනේ මට 25 පහුවනවා නැත්තම් 25 2025න් පස්සේ වෙන්න ඕන නාමල් රාජපක්ෂ මහත්තයාට ජනාධිපති ඉරසඳ පායන් එහෙම කතියකුත් මම ඉදිකමට කිව්වේ මොකද ගන්න එක එක කියලා ඉතින් මේ මේ වැඩසටහන අහනකොට ඉතින් අපෙත් බටුමට අතර ඒ කට්ටිය දැනගන්න එපා මොකද කාලේ මම මෙහෙම කියන්නේ විපක්ෂයේ ගණ්ඩ දෙයක් නැති විදිහට පච වෙලා ගියානේ අර පහුගියදා තිබිච්ච මේ විශ්වාස භංග යෝජනේ විශ්වාස භංග යෝජනාවේ උනේ මොකද්ද විපක්ෂයට නායකකමක් නැහැ නායකත්වයක් නැහැ කියලා පුණානේ අනිත්ක විපක්ෂ නායක නායකත්වයෙන් බොහොම වගකීමකින් කටයුතු කරන්න එපා විපක්ෂය කියලා කියන්නේ ඊළඟ ආණ්ඩුවටනේ ඕකෙ ඉන්න එපා ෂැඩෝ කැබිනට් එකක් දැන් මේ තෙල් මිල ඉහළ ගියේ ගම්මන්බිල මහත්තයාගේ වරදක් හින්දා නෙවෙයිනේ ආණ්ඩුවේ වරදක් හින්දා දෙවියනේ තෙල් මිල ඉහළ ගියේ තෙල් මෙහෙ නෑනේ සෞදි අරාබියට විරුද්ධව ස්ට්‍රයික් කරා නම් ඉවරයිනේ සෞදිය රහිමේ තෙල් තියෙන රටවල වල තෙල් මිල දැන් ඉහළ ගිහිල්ලා දැන් ගත්තොත් එහෙම මේ මේ බංගලාදේශයේ ඉන්දියාවේ පකිස්තානයේ තෙල් මිල ඩබල් දැන් ඊයේ මට මේ මේ ඇමරිකාවේ කෙනෙක් ඉන්නවා ඉස්සර ඩොලර් 20ක් ගහලා මේ දීලා පෙට්‍රල් ගහපුවම ටැංකිය පිරෙනවා දැන් ඉස්සර 30ක් දෙන්න ඕන 30ක් 30ක් අනිත් එක ආණ්ඩුවට පුළුවන් වුණා පොදු හතුර කවුද කියලා එක්කෙනාගෙන් එක ඔක්කොම මනෝගලන්සෙන් උඹ කවුද කියලා මන් දන්නවා රාෆ් වකීම් උඹ කවුද කියලා මන් ආණ්ඩුවට පොදු හතුර කවුද කියලා අඳුරගත්තා අනිත් එක මේ වෙලාවේ අර සම සමාජ කොමියුනිස්ට් පක්ෂ වල එන්එම් ලා වික්‍රමසිංහ ලා පිලිප් ලා කරා වගේ අර මැලේරියා කාලෙදී මේ එන්එම් පෙර මහත්තයාට කිව්වේ පරිප්පෝ මහත්තයයි කියලා මේ මැලේරියාවෙන් ගැහෙන මිනිස්සු ඉන්න ගෙවල් වලට ගිහිල්ලා පරිප්පු බැදුවේ එන්නම්ලා හරි ආදරේ ඒවයින්ම තමයි මැලේරියා රෝගයක් එක්ක තමයි සම සමාජ කොමියුනිස්ට් පක්ෂය උඩට ආවේ මේ කොවිඩ් 19 මිනිස්සු මැරෙනවා දැන් ඊයේ රාජා මහේන්ද්‍රන් කිලි මහරජා මල මේ තත්ත්වයක් තියෙන්නේ පෝසත්ය දුප්පත්ය ධනවත්ය ගමේ නගරේ ඒව හරියන්නේ නැහැ ශ්‍රී ලංකාවේ UNP JVP කියලා හරියන්නේ නැහැ කොවිඩ් ආව තරම් ගියා වැරදි විදියට මේ වගේ වසංගතයක් තියෙන වෙලාවක මේ මේ කොච්චර විදි කොයි තරම් හොදට ජනතාවට කිට්ටු වෙන්න පුළුවන්ද විපක්ෂයට නෑ ඒව කරන්නේ නැහැ විපක්ෂය මොනවද කරන්නේ සිරින්ජර් කීයක් ගෙනවද එන්නත් කොච්චරක් දුන්නද ඒකමදි මේකමදි කයිය කලකල ඉන්නවා මිසක් වැඩක් කරන්නේ නැහැ හරිත කොන්දර මතක තියාගන්න මේ අවුරුදු දෙකක්වත් නැහැ තාම ආණ්ඩුවට මේ ඔහොම කයිවාරු ගගා හිටියොත් එහෙම විපක්ෂය නිකන් සම්පූර්ණයෙන් විනාශ වෙන්න පුළුවන් දැන් මම මේ මේවත් එක්ක දැන් යන්න හදන්නේ මේ අර හදට පොළු ගහපු කතාවෙන් පටන් ගත්තා. ඔව්. දැන් අපි සූදානම් වෙනවා තවත් වார்த்தාවකට මොකද්ද මේ ගුවන් විදුලි සංස්ථාවත් දිනමින පත්තරෙත් එකතු වෙලා හදනවා. දැන් අද තියෙනවා අද පත්තරේ තියෙනවා අධ්‍යයන පුත්සාතික පත්‍ර උසස් පෙළ විභාගයේ ප්‍රශ්න පත්‍ර. රේඩියෝ ගුරුවරයා අධ්‍යයන පුත්සාතික පත්‍ර උසස් පෙළ විභාගයේ අත්වැල සිංහල භාෂාව
रेडियो गुरुवरया मे मेवत एक अभी कथा करनकोट दें विलावनांगुदे अटाई विसी एकाई मे अभी तवत मे अभी एसपी दिशानायक महत्या दें मे शुभाधर्मी गेन मे इतिहास गेन कथा कर करीन अद पत्र चो कथा मे अगर බලන්න 14 වන සියවසේ වසුරුයන් මහනුවර රජ කරලියද්දේ බණ්ඩාරත් බිසවත් මිය ගියා කරලියද්දේ බණ්ඩාරා බිසවයි එදා වසුරිය රෝගෙන් පණ පිටින් කැලේට ඇදලාම්මා අතීතේ මැලේරියාවෙන් පාචණයෙන් ලක්ෂ ගණන් මිය ගියා මේ මං කියන්නේ ડોක්ටර් එස් බී දිසාරායක දැන් विभाग लक्ष अदत्त अपने एक उत्तर एक दस एच एक महाभारती मिलियन सी एच हजिल जीवत्ता वकोर रोगीन ताम उत्तर अन्नी लंका दवस कट बस दूनो अनुराधपुर महारगम उपेक्षा रोहाल हिगुरगड अपेक्षा रोहाल दवस कट असुव कट वाली गान दिन पता वकुगड रोग है दिला अतुल लेना दवस कट असुव कट वाली मम ये हवस कथा करा मत मैं सुशील मुन सिंह महत्या सभापति लेखी महत्व मगे कट्री प्रेमदास महत्या काले मन सभापति उनाम ये वाला कथा कर रहे कोण मंगतीम परन कट्टी दिंग आला मंगी हुआ अनेक वन नुदली संस्थावे इधर उस चल कुचर सुंदर तेलंग दे इधर उस चल अप्सरा वन मगे देवता वियन मगे लसन कांता वन हिट बुतेलंग तुम्हाई वन नुदली सुंदर मोहन सुंदर कथा लंगिंग यानो कोटे नहाएट दानुआ सुगंधे बिलवुन नल सुगंधे मैं कांता मंगी तिंग मटे माता का माता के किना किना गए ना मां सुचेंगे हुआ कोमो जो जयंती अने मला अने मे पिलिका वक के दिला कोमो जो सुने इत्रा यह मला अने पिलिका वक के दिला कोमो जो कुसुमा अपे कुसुमा रो उसा कुसुमा मेकट पलविनी हेतु तमाई मे अपि खन कैम भीम අපි කන්නේ වසවිස දැන් ඔබ අවිද මේ මේ අවිදින මිනිස්සු ඔක්කොම නිකන් අවිදින ඉස්පිරිතාල වගේ මේ අවිදින ඉස්පිරිතාල මාසකට සැලයක්වත් යනවා දොස්තර මහත්තයා හම්බෙන්න පෙටි ගේනවා බොනවා නැත්ත විසික වැඩ පලක් කරගන්න විදියක් නැහැ रिचार्ड ना बिजी करना इसी के साथ समा पिनेट ने हम भी दें मम्मी में क्यों में एक निशा तमाई यार गोटा भी हम हत्या की हुए करुणा कल्ला
මේ උද්දමන වෙලාවක් උනත් රටේ සාගත තත්ත්වයක් මතුවලා තිබුණත් අපි ආපහු වැඩේ පටන් ගමු. අපි මේ මේ කණිත් මේ මේ ගත්තාම මේ රසායනික පොහොරයි අනිත් ඒවා කියන්නේ කාබනික. මේ සමහර කට්ටිය කියන මේ කාබනික කිව්වම නිකන් දැනෙන්නේ නිකන් මේ රසායනික ගතියක් දැනනවා. ඔබතුමා හොඳ නමක් කිව්වා කොළ පොහොර. කොළ පොහොර. කොළ පොහොර ලං කරලා ගොිටන් කරන මේ ක්‍රමයට අපි යමු. අපේ ගම්වල ඉස්සරහ මේ කොළ පොහොර ටික අර කුඹුරේ වීතික කපලා ඉතුරු වෙන රොඩ්ඩ තමයි අර මඩට යට කරන්නේ. නැත්තම් වටේ තියෙන කැප්පටි කොළ කොළ ටිකක් එහෙම කපලා දානවා නැත්තම් මීගහේ ඇට ටික වැටෙන්න හරිනවා. එහෙමයි මේ රටේ ගොවිතැන් දැන් එහෙම නෙවෙයි. අර පැත්තෙන් අර අර ග්‍රැමොක්සෝනින්නේ හොඳට වටිනක වදින්නේ කියලා ඉතින් අපි කියනවා. මේ ගුවන්ලි රින්දපය කිව්වේ ගැමළු විජේසූරිය. හාහා මේ පාර කොහොමද අස්වැන්න? අස්වැන්න නම් බොහොම ජයයි මං ග්‍රැමොක්සෝන්නේ ගැහුවේ. ඊට පස්සේ යනවා අයියා මේ ගුවන්විදුලියෙන් තමයි මේ ගුවන්විදුලිය කෝටි ගණන් වියදම් කළා බවර් ලංකෙම් ලංකා වගේ සංගීත සංගම් බුදු අම්මේ දවස්වල රේඩියෝ එක දාන්න බෑ වගා මොන වගාවද පොහොර වගාව. කරුණාකරලා මේ උන්මාදයෙන් මිදෙන්න ඕන දැන්. මේ රටේ මිනිස්සු ජීවත් වෙන්න ඕන. කරුණාකරලා මේ වසවිස කණ එක අපි නතර කරන්න ඕන. ඊළඟ පරම්පරාව ඔබට ඉස්සෙල ඔබේ දරුවෝ මැරෙනවා. ඔබට ඉස්සෙල ඔබේ දරුවෝ මැරෙනවා. මේ වසවිස මෙහෙම කෑවෝ දැන් ඇති හොඳටම ඇති. හොඳයි අපි රටවටෙත් යමු හඩ්සන් මහත්තයා. ඒ වගේම කොවිඩ් එන්නත් මේවන විට ගෙනල්ලා තියෙනවා 1,21,00,000 ලංකාවට ගෙනල්ලා එකට රුපියල් කෝටි 1,546ක් වෙන් කළා තිබුණා. රුපියල් කෝටි 1,546ක්. SJB won't work with those guilty of child abuse, Iran Vikramaratne says. Yani samadi samagi jana bale vege kiyanne ara me vege eegulu kiyana dan lama apacharayata sambandha vechcha ettek weda karanne kawuda kiyanne Iran Vikramaratne mantrithuma. ඔව් දැන් ඒකම දැන් බලන්න මෙනි මේකයි කතාව. මේ තවත් දැරියක් ගම්බලකින් ගැට ගහලා කුකුල් කොටු දාලා දැරියට හිංසා කළා නැන්දයි තාත්තයි රිමාන් කියලා කියන මේ විශේෂ මේ ළමයි ඔක්කොම දෙමළ ළමයි. දෙමයි මේ දෙමළ ළමයි වතුකරේ ඉඳන් මේ වගේ තැන්වලට ඩංකලා කොහොම හරි කීයක් හරි හොයාගන්න එකත් දෙමව්පියන්ගේ මේ පුංචි ව්‍යාපාරයක්. මොකද කාර්ය දැන් ඉන්දියාවේ එහෙම ගෑනු ළමේ බිහිවෙච්ච ගමන් පුළුවන් නම් මරලා දාන වැලේ හංගනවා. ගෑනු ළමේ බිහි වුණොත් ඉන්දියාවේ ඒ ගෙදර මිනිස්සු අඬන්න පටන් ගන්නවා. ඒ ළමේ මරලා දාන්න උත්සාහ කරනවා පුංචි කාලෙම. මොකද මේ දායාද ප්‍රශ්න නිසා. දායාද ප්‍රශ්න එක්ක කුල බේද. ජාතික ළමා රක්ෂණ අධිකාරියට පහුගිය මාස 6 ඉතරක් පැමිණිලි ඇවිල්ලා තියෙනවා 4740ක් දැන් වෙලාව 8 විනාඩි 30යි. අපි රටවටේ රවුමක් යමුද? හොඳයි බොහොම හොඳ වෙලාව. ඉතින් ඔබතුමා කිව්ව විදිහට කොළ පොහොර හදා ගැනීම මේ ගම්වල ගොවි ජනතාව නම් සිද්ධ කරනවා. මොකද මේ රුහුණේ වෙළඳ පොළ බැලුවට පස්සේ ඒ වගේ ආහාර ද්‍රව්‍ය ගොඩක් තියෙන. මොකද තිබ්බොටු එහෙම නැත්නම් බටු වගේ දේවල් මෙහෙ වගා කරන්නේ කොළ පොහොරත් එක්ක තමයි. ඉතින් මේ වෙළඳ පොළ තත්ත්වය ගැන කතා කරොතින් හාල්වල මිල රුපියල් 80 ඉඳලා 100 දක්වා තියෙන. දැන් මාතර නගරේ රුපියල් 80ටත් කැකුළු හාල් තියෙනවා. රුපියල් 100ටත් කැකුළු හාල් තියෙනවා. ඒ වගේම සම්බ රුපියල් 140යි 145යි. කිරි සම්බ රුපියල් 200යි. සාමාන්‍ය සම්බ රුපියල් 160යි. සුදු හාල් රුපියල් 100යි. නාඩු 115යි. විශේෂයෙන්ම මේ දවස්වල දැන් මාතර ඉඳලා අකුරැස්ස පැත්තට යනකොට අපිට හමු වෙනවා මේ පොඩි පොඩි වෙළඳසල් ගොඩාක්. මේවායි තියෙනවා කැරන්කොකු, කොහිලකොකු, කොහිල අල, ඒ වගේම පලා ද්‍රව්‍ය. දැන් කැරන්කොකු වගේ දේවල් ගෑම් 500ක විතර මිටියක් රුපියල් 60කට වගේ ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම දඹල රුපියල් 80යි, මෑකරල් රුපියල් 70යි, වම්බට රුපියල් 70යි, කොහිල අල මිටියක් රුපියල් 50යි. පලා වර්ග තියෙනවා
මුකුණු වැන්න ඒ වගේම ගොටුකොළ වගේ දේවල් රුපියල් 30ක් 50ක් අතර මිලක් තමයි තියෙන්නේ දෙල් රුපියල් 25යි 50යි බෝංචි රුපියල් 120යි මාළු මිරිස් 120යි 130යි ඒ වගේම මේ මාළු මිල නම් අද තරමක් අඩු වෙලා තියෙනවා කලවැන්න රුපියල් 350යි බෝල් රුපියල් 500යි තලපත් රුපියල් 1000යි කෙලවල්ලු රුපියල් 900යි බලය රුපියල් 850යි දැල්ල රුපියල් 1000යි වැව් මාළු රුපියල් 400ත් 450ත් අතර වගේ මිලක් තමයි තියෙන කරවල බල කරවල රුපියල් 1200යි කෙලවල්ලු 1300යි ලින්න රුපියල් 900යි ඔන්න ඒ වගේ තමයි රුහුණේ වෙළඳ පොළ තත්ත්වය මම හිතන්නේ මේ මාළු මිල අහනකොට නම් මාළු එහෙ මේ කට්ටිය ඇති කරනවද කියලා හිතෙනවා මේ ටැංකිය දාගෙන මේ මූ දෙන්නේ නේද ඔකල් අනේ බුදුන් මේ වැ ගණන් ගත්තාම හොඳයි මට මොකද සෙයි දී දෙවියගේ සරි පත්‍රිකේලේ රිෂාඩ් වඩියතිල් එවරියම් කාපාට මෙච්චික කූඩාද රිෂාඩ් බදියුදින් පිළිබඳ පරීක්ෂණයේදී කිසි කෙනෙක් ආරක්ෂා කිරීමට තත්කරන්න එපා පෙරදමර වැලියුරුතල් පාදක අපමජර්ග අග්‍රාමාත්‍යතුමන් ආරක්ෂක අමාත්‍යවරයාට උපදේශ ලබා දීලා තිබෙන බව වීරගේ සරි කියනවා Death of girl police say independent probes underway without any interference ඒ කියන්නේ කිසි බලපෑමක් කරන්නේ නැහැ කියලා පොලිසියම කියනවා ඒ වගේම ජීවන් satisfied with ongoing investigations ඒ කියන්නේ අමාත්‍ය ජීවන් තොන්නමන් මත් කියලා දිනවා මේ යන මේ පරීක්ෂණයේ පිළිබඳව සතුටටපත් වෙනවා ඊතුමා කියලා ජයසිරි මහපෝදි 107.3 107.5 රාජරත් සේවය 107.3 107.5 රාජරත් රාජරත් අහන්න ඕන ඒ පළාතටත් එක්ක මේ කතා කරන්නේ හොඳයි ආයිබෝන් රජරට ආයිබෝන් සභාපතිතුමනි සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා අද දවසේ රජරට කියන්න තියෙන වැදගත්ම ප්‍රවෘත්තිය වෙන්නේ වී මිලදී ගැනීමේ සූදානම යලකන්නේ වී මිලදී ගැනීමේ රජයේ සූදානම පිළිබඳව තමයි යලකන්නේ වගාකළ වී අස්වැන්න මේ දවස්වල නෙලා ගැනීමින් ඉන්නවා රජරට ජනතාව ඉතින් මේ නෙලාගත් අස්වැන්නේ අතිරික්ත අලෙවි කිරීමට වගේම මිලදී ගැනීමට ඇති සූදානම ගැන තමයි මතක් කරන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ වී මිලදී ගැනීම මධ්‍යස්ථාන 27ක් මේ වෙනකොට ක්‍රියාත්මක වීමට සූදානම් කරලා තිබෙනවා තමුත්තේගම තලාව ගලෙන් බිදුණුව පදවිය විලච්චි වගේ ප්‍රදේශවල රජයේ පැත්තෙන් වී අලෙවි මණ්ඩලයේ සූදානමින් ඉන්නවා නමුත් අපේ ගොවියන්ගේ තරමක ප්‍රමාදයක් තියෙනවා කියලා වී අලෙවි මණ්ඩලයේ පවසනවා අස්වැන්න නෙලා ගැනීම සම්බන්ධයෙන් කොහොම වුණත් වැදගත්ම කාරණේ තමයි ගොවිය අපහසුතාවයට පත් නොවන විදිහට රජය වේලාසනින්ම අස්වැන්න මිලදී ගන්න සූදානමින් ඉන්නවා ඒ අනුව නාඩු කිලෝ එකක් රුපියල් 50කට සම්භාවි කිලෝ එකක් රුපියල් 52කට කිරි සම්භාවි කිලෝ එකක් රුපියල් 55ක සහතික මිලකට ගන්න සූදානමින් ඉන්නවා ඒ වගේම මේ ප්‍රවාහන ගාස්තු විදිහට කිලෝ එකකට රුපියල් 1.50ක මුදලකුත් වී අලෙවි මණ්ඩලය අපේ ගොවියට ලබා දෙන්න වටපිටාව සබෝදේශනක් ආයුබෝවන් සමසිංහ මහත්මයා අද වටපිටාව ගැන කියනවා නම් එන්නත් කරන්නේ ගැන තමයි කියන්න තියෙන්නේ නැගෙනහිර පළාතේ දැන් කොවිඩ් 19 වසන් හදේට එරෙහි වෙන්නත් කරණය පසුගිය සෙනසුරාදා ඒ කියන්නේ 24 වෙනිදා දිනේ සිටම ඉතා සාර්ථකව ඉටු කිරීමෙන් පවතිනවා ඒකේ විශේෂ දෙයක් කියන්න දෙනවා සමසිංහ මහත්මයා දැන් කලින් කටකතාවක් පැතිරුණා ඒ කියන්නේ මේ ප්‍රදේශේ නැගෙනහිර ජනතාව එන්නත් කරණය ලබා ගන්න අකමැති කියලා ඒ වුණත් නොහිතපු විදියක දෙයක් තමයි වුනේ මොකද කියන්නේ මේ ප්‍රදේශයේ ඒ කියන්නේ කල්මුනේ RDHS ප්‍රදේශයේද එන්නත් 63000ක් වමනා වෙලා තිබුණා ඒත් ලැබුණේ 50000ක් ඒකෙන් පළවෙනි දවසේම එන්නත් 45000ක් දාන ඉවර කරලා තමයි තිබුණේ එච්චර උනන්දුවෙන් මේ ප්‍රදේශයේ ජනතාව තමන්ට අවශ්‍ය වෙන එන්නත් ලබාගෙන තිබුණා ඒ වගේම දැන් අර මීට කලින් තිබුණ නැගෙනහිර පළාතේ එක් දිනයක එන්නත් කරනේ එක් දිනයක එන්නත් 10000ක් ලබා දෙන සාර්ථක වාර්තාවක් තිබුණා ඒක දින දැම්ම මේ කල්මුනේ ආදීස් ප්‍රදේශයේ එක දවසක එන්නත් 20000ක් ලබා දීලා ඒ අනුව මේ එන්නත් කරනේ ඉතාම සාර්ථක අන්දමින් මේ නැගෙනහිර පළාතේ සිදු කරමින් පවතිනවා අද දවසේ එන්නත් කරනේ සාර්ථක පවතිනවා
विशेष दिन मुखद आदिवासी जनता දමාන කරුකුරු ගැත්තෙන රුකුල් පොද්දෙදි සිදු කරනවා. එවැනිම අපේ රටේ දිස්ත්‍රික් 6ක වාකරේ කුණාඩි කුන්නම්කුලම් අක්රාන් මුරුතාන පොල්ලෙබැද්ද නිල්ගල රතුගල දලුකාන හේනානිගල සොරඹරාදී ගම්මාන 62ක ලක්ෂ 5ක පමණ ආදිවාසී ජනතාවක් ජීවත් වෙනවා. ඔවුන්ටද අනාගතයේදී එන්නත ලබා දුනොත් ඒ ලබා ගැනීමට බලාපොරොත්තු සිට බවත් සිහිපත් කරමින් අද දින මැච්චේ කැල්ලානකම ගණම් පොද්ද කතා දැම්මොත් රතු කැකුළු 93යි मंगे मेहे पूर्व प्रचारक प्रचार विशेष विशेष अनुभव पलतुर वर्ग मे पलतुर वर्ग अतर तीन मुलतुम मे सकुमाल कुमार यापापर्ण जयगन सेना संविधान करंडार कुमार नमाचान गण एदिरिमान सूर्य रजतुमा निर्माण कलाय सल मुंद नाथगण कंदुटी तमय කුරුණෑගල ඉඳලා පුත්තලමට යන මාර්ගයේ වැදලා තියෙන්නේ. නාදගනේ කන්ද ප්‍රසිද්ධයි ගල්සිය බලවලට හත්තන් මහත්මා මේ දවස්වල අපිට දකින්න ලැබෙන රඹුටන් ඊළඟට එන ගඩුගුඩා වලින් පස්සේ ඊළඟට එන්න නියමිතව තිබෙන්නේ ගල්සිය බල. කුරුණෑගල දිස්ත්‍රික්කයේ තියෙන ওই නාදගනේ මගේ ශේෂ කඳු වැටිවල මහා විශාල ගල්සිය බල ගස් තියෙනවා. ඉතින් බොහොම දුක් ගැහට විඳගෙන තමයි ওই කඳු මුදුන් වලට නැගලා ගල්සිය බල කඩාගෙන ඇවිල්ලා අවුරුද්දකට සැරයක් විතරක් අපිට කන්න ලැබෙන ගල්සිය බල ඔය වෙළඳ පොලේ කුරුණෑගල නගරෙහිම දකින්න ලැබෙන්නේ මම මේ පළු ගැන පොඩ්ඩක් හොයලා බලුවා පළු විකුණනාය ගැන අහලා බලුවා කොහොමද මේ පළු නරක් වෙන්නේ නැතුව මෙහෙට ගේන්නේ කියලා ඔය පුත්තලම් පාරේ ටිකක් ඉස්සරහට ගියාම හත්තන් මහම ඔබතුමා දන්නවා පාදනීය මන්දිරය එතනින් දකුණට හැරුණාම අනුරාධපුරයේ යාපනයේ හන්දියෙන් තමයි A9 පාරට කුරුණෑගල ප්‍රධාන මාර්ගයේ සම්බන්ධ වෙන්නේ
ඊට පස්සේ ඔය අනුරාධපුරයේ යාපනයේ හන්දියෙන් මෙහාට ගිහාම වවුලියහව පහු කරපුවාම උතුරු කුමසන්තේ යටතේ බොහොම සාරවත්ව සංවර්ධනය වුණු මාර්ග පද්ධතියක් තියෙනවා. ඒ නිසා මුලකෙව් කැලෙන් නෙලා ගන්න පළු නරක් වෙන්න කලින් කුරුණෑගල වගේ ප්‍රදේශයකට ගේන්න පුළුවන්කම තියෙනවා කියලා මේ වෙළඳ මහත්තුරු කිව්වා. ඉතින් මේ දවස්වල කුරුණෑගලත් පුළුවන් මුලකෙව් කැලේ පළු මල්ලක් රුපියල් 500ට වගේ මිලදී ගන්න. සභාපතිතුමනි මහනුවර සිට මේ දිනවල කොවිඩ් එන්නත් කරන වැඩපිළිවෙල මධ්‍යම පළාතේ ඉතාමත් සාර්ථකව විද්‍යානුකූල පදනම් මත ක්‍රියාත්මක කරනු ලබනවා. මහනුවර මාතලේ සහ නොරේලිය දිස්ත්‍රික්ක තුල මේ වැඩපිළිවෙල ඉතාමත් සාර්ථකව ක්‍රියාත්මක කරනු ලබනවා. අදපසේදී එන්නත් කරන වැඩපිළිවෙල විශේෂයෙන්ම මහනුවර නගර සීමාවත් ඒ වගේම අකුරණ බඹරදෙණිය යටිනුවර සහ මිනිපේ සෞඛ්‍ය බල ප්‍රදේශවල ක්‍රියාත්මක කිරීමටයි මධ්‍යම පළාත් සෞඛ්‍ය බලධාරීන් කටයුතු යොදා තිබෙන්නේ. ඒ වගේම පසුගියදා වැඩි දිනකගේ අවධානයට ලක් වූ ප්‍රවෘත්තියක් තමයි මහනුවර ප්‍රදේශයේදී කාන්තාවකට එකම දිනෙදී එන්නත් දෙකක් ලබා දීමේ සිද්ධිය සම්බන්ධව කළ පරීක්ෂණයේ වාර්තාව අද පෙරවරුවේදී මහනුවර දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය උදේනි තලගල මහත්මිය විසින් මධ්‍යම පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය නිහාල් වීරසූරිය මහතා වෙත බාර දීමටත් කටයුතු යොදා තිබෙනවා. අප සූදානම් දවසේදී විශේෂම මහනුවර මධ්‍යම වෙළඳපොලේ සහල් මිලකනම් පිළිබඳවත් අවධානය යොමු කරන්නට අද උදෑසන වාර්තාවන ආකාරයට මහනුවර මධ්‍යම වෙළඳපොලේ සහල් මිලකනම් වාර්තා වන්නේ සුදු පැකිළු රුපියල් 93 සිට රුපියල් 95 දක්වා, ඒ වගේම නාඩු රුපියල් 96 සිට රුපියල් 98 දක්වා, හීරි සම්බා මිල ටිකක් වැඩි වෙලා තිබෙනවා රුපියල් 130 සිට 135 දක්වා, ඒ වගේම රතු කැපිලි වාර්තා වන්නේ රුපියල් 93 සිට 98 දක්වා, රතු නාඩු රුපියල් 96 සිට 98 දක්වා, ඒ වගේම සම්බා සහල් වාර්තා වෙනවා රුපියල් 100 සිට 110 දක්වා. ඊට අමතරව අප සූදානම් දවසේදී මත්ස්‍ය වෙළඳපොලේ මාළු මිලකනම් පිළිබඳව සුවා බැලුවා. ඒ අනුව ලින්නු වාර්තා වන්නේ රුපියල් 600 සිට 650 දක්වා, අලගුඩුවන් රුපියල් 480 සිට රුපියල් 500 දක්වා ඉහළ ගොස් තිබෙනවා, සාලුව රුපියල් 240 සිට 280 දක්වා, ඒ වගේම බලයෝ රුපියල් 540 සිට 660 දක්වා, කෙලවල්ලන් 880යි, තලපත් 1100 සිට 1500 දක්වා, ඉස්සෝ මිලකනන් වාර්තා වන්නේ 1300 සිට 1500 දක්වා, හොරුල්ලන් රුපියල් 540 සිට 580 දක්වා, ඒ වගේම පියාමැස්සන් රුපියල් 320 සිට 350 දක්වා, තෝරු 1300 සිට 1600 දක්වා. හොඳයි, බොහොම සරලයි. ලින්න කියන ගම ලින්නම හැම කඳු ගණන් අහුවෙන්නේ. ඔව්, තෝරගන්න. මේ දකුණේ මේ සමහර කට්ටිය ලින්නට කියන්නේ ගොබ්බයා කියලා. ගොබ්බයා. මගේ මේ මොකද ගොබ්බයා කියලා කියන්නේ? නෑ, මොකද නිකන් ඇවිල්ලා ගොබ්බයෝ ගෑවිල්ලා දැලට පැටලෙනවා. දැලට වැටෙනවා. උදේ අපි මේ කතාව පටන් ගන්න උදේ හතට යාපනේ ආයිබෝවන් දිලානි. ආයුබෝවන්, වණකම් හත්සන් මහත්මයා. දැන් යාපනයේ තත්ත්වය දැන් අපි මේ වෙනකොට කියනවනම් දැන් යාපනයේ විවිධ සංවර්ධන වැඩසටහන් පවත්වනවා. දැන් ඊයේ යාපනයේ තිබුණා කෘෂිකර්මාන්තය ප්‍රවර්ධනය සඳහා විවිධ වැඩසටහන් සංවර්ධනය කෙරුණා. විශේෂම කියන්න තියෙනවා බාස්මති වී අස්වෙන් කැපීම උත්සවය තමයි යාපනයේ මර්ද සහදේවන් මහතාගේ නිවස් සමූහේ තමයි වැඩසටහන් නවත්තුනේ. මේ වගාව දියුණු කිරීම සඳහා කෘෂිකාර්මයේ මගින් ආධාරය ලබා දෙන බව යාපන දිසාපති එතුමා පවසලා තියෙනවා. දැන් මේ කියවන තීරණය දෙලා දිලානේ ආඩි මාසම් තේඩි උඩු කියලා හොයාගෙන ගිහිල්ලා වැඩ කරපාලා මේ ආඩි මාස කියලා කතාවකුත් තියෙනවනේ යාපනේ නේද? ඔව් හසන් මහත්මයා, මේ ආඩි මාසම්නේ. දැන් මේක ආඩි මාසිනේ, ආඩි මාසම් තේඩි උඩු කියලා දෙමලෙන් කතාවක් තියෙනවනේ. ආඩි මාසෙට පුළුවන් තරම් හොයාගෙන ගිහිල්ලා වැඩ කරපල්ලයි කියලා. ඒ නිසා යාපනයේ කට්ටිය දැන් වැඩට බහලා ඇති නේද? ඔව්
අනිවාර්යයෙන්ම දැන් යාපනයේ දැන් හැම වැඩක් වැඩක වැඩක් පිළිවෙලක්ම ආරම්භ කරලා තිනවා දැන් ඇසල මාසේ හිඳ ආයි මාසේ හිඳ මේ මාස තමයි වැඩිම වගාවල් එහෙම වැඩි ඇති කරන්නේ වගා කරන්නේ මේ මාස තමයි විශේෂයෙන් කියන්න තියෙන තව මේ මේ උත්සවටි එකක් තියෙනවා අද ඉඳන් යාපනයේ සිට වවුනියා දක්වා දුම්රිය සේවය ආරම්භ වුණා දවස් 72කින් පස්සේ තමයි මේ දුම්රිය සේවය ආරම්භ වෙලා තියෙන්නේ දැන් යාපන ජනතාවට ගමන් කිරීමට අපහසුතාවය තිබුණා දැන් මේ අපහසුතාවය පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා අද ඉඳන් වවුනියා දක්වා මේ දුම්රිය සේවය ඇවිල්ලා ආරම්භ වෙලා තියෙනවා එසේනම් අපි කෙලිම යනවා මේ එළවළු මිල සඳහන් කරන මේ මර්ධනමරම් වෙළඳ පොලේ තමයි අපි ලබන්නේ මිල දේව එළවළු මිල වල පොඩි පොඩි වෙනසක් තමයි තියෙන්නේ වම්බට තියෙනවා රුපියල් 120ට තියෙනවා කරවිල තියෙනවා රුපියල් 230ට තක්කාලි තියෙනවා රුපියල් 100ට කැරට් තියෙනවා රුපියල් 160යි බෝන්තින 300ට තියෙනවා වාරේ අඩුින්ද ලීක් තියෙනවා රුපියල් 220යි ගෝවා තියෙනවා රුපියල් 200ට මාළු මිරිස් තියෙනවා 300ට ඒකත් වාරේ අඩුින්ද මෑකරන් රුපියල් 160යි බණ්ඩක්කා තියෙනවා 80යි වට්ටක්කා තියෙනවා රුපියල් 100යි මුරුංගනම් තියෙනවා හාර සීර තියෙනවා ඒ වගේම රතුළුණු 250ට තියෙනවා අර්සාපල් 160යි ලොකු ලුණු තියෙනවා රුපියල් 100යි ඩම්බලෙන් එන බී ලුණු තමයි රුපියල් 100ට තියෙන්නේ මඤ්ඤොක්කා තියෙනවා රුපියල් 50ට ඒ වගේම අමු මිරිස් තියෙනවා රුපියල් 140ට තම්බලා තියෙනවා රුපියල් 60යි ඒ කාලේ ඉන්න යාපනයේ වැඩිම වගා කරන්නේ තම්බලා ඒ වගේම මුකුණු එන දෙස්වල යාපනයේ වැඩිම වගා කරලා තියෙනවා මේ වැඩිම වගා කරන්නේ මාණිපයි චංගවේලි වල තමයි වැඩිම වගා කරන්නේ රුපියල් 40ට ගන්න පුළුවන් ඒ වගේම කංගුණුත් දැන් වගා කරනවා චංගානි මාණිපයි සම්රෝඩ වල දැන් කංගුණුත් වැඩිම වගා කරලා තියෙනවා ඒ වගේම දැන් මාළු මිල සම්පතින් මාළු මිලත් වැඩිම තමයි පවතින්නේ හකුළුවා තියෙනවා එදා මම කිව්වා වගේම නම්බර් 1 නම්බර් 2 වගේ ගානට තියෙනවා රුපියල් 800 1000 200 1300 1500 වෙනකන් තියෙනවා ඒ වගේම පරාව හොඳයි ඩිලානි හොඳයි ඩිලානි බොහොම ස්තුතියි බොහොම ස්තුතියි දැන් මේ ඩිලානි දන්නේ නැතුව ඇති ඔයතන තොණ්ඩ බලාරවල තියෙනවා කෝවිලක් ඔතන මේ LTT කාලේ මහා දරුණු සටන් වෙච්ච ස්ථානයක් ඔය දැන් ඔතන තියෙන කෝවිලේ මේ ඩිලානි දන්නවා තොණ්ඩ බලාර කෝවිලේ මේ හැමදාම කණ්ඩ දෙනවලු නේද හැමදාම කණ්ඩ දෙනවා දන්සලක් හැමදාම කියන්නේ මේ කෝවිලෙන් කරන उत्साह කවුද මේ දැන් කතාවට අපිත් එක්ක ලකලැක්ති වෙන අයිබෝවන් අයිබෝවන් කතා කරන්න අයිබෝවන් මේ සභාපතිතුමා ඔබතුමා කවුද මං ඇමිලිපිටියෙන් ජයන්ත ආ ජයන්ත මහත්තයා ඇමිලිපිටියෙන් කතා කරන්න ඇත්තට මේ සභාපතිතුමා අපි දැන් මාධ්‍යෙන් හැමතැනමින් බලනවා අපි ගුරුවරුන්ටයි වෛද්‍යවරුන්ටයි දෙවිවරුන්ට වගේ සලකන්නේ අද මේ කතා කරන්න පුළුවන් ගුරුවරු හන්දමට මොකද ගුරුවරු දේවත්වයන් තමයි අපි සැලකුවේ නමුත් මේ ජනමාධ්‍යෙන් බලනකොට ගුරුවරු හැසිරෙනාටි මං කියන්නේ ගුරුවරු නෙමෙයි මේ හැසිරෙන්නේ ගුරු හොරුයි ඊළඟට මේ හැදෙන්නේ ගුරු මුදලායිලා නැතු ගුරුවරු හැදෙන්නේ ගුරුවරු ගන්නවා මේ නිසා ළමයින්ට තමයි ලොකු හානියක් වෙලා තියෙන්නේ ඊළඟට බලනකොට අද ප්‍රශ්න දෙකයි තියෙන්නේ ඊළඟට කාබනික ප්‍රශ්නේ මේ රටේ නායකින් අතර වර්තමානයේ ගෝඨාභය මහත්තයා ගත්ත පියවර ඉතාම හොඳ පියවරක් අද බලනකොට පිළිකා රෝගීන් बहुत
अत्यवसिंकीर्ण बहुजातिक समागम घटनवाणी नी बहुजातिक समागम तमाई ने इन्ने वही बैंक उद्घोषण कर उद्गल इन्नोनी बैंक इस्टाली लाइन में लंका जाए नहीं इस्टाली लंका ही नहीं लंका है पूर्वजी नहीं है कांडे हंड्रेड होयर बालन ये वाके में उद्घोषित याना जेपी साउथ හොඳයි දුරකතනේ විසන්දි උනා දැන් අපි තවත් අපේ හිතවත් කෙනෙක් අපි මුණ ගැහෙන්න යනවා ආයිබෝවන් ආයිබෝවන් දැන් මොකද ඉතමත් වැඩගත් වෙනවා අපි කතා බහ කරන්න මේ දුරකතනේ විසන්දි කරගන්නේ නැතුව කතා කළොත් තමයි අපිට මේ නැත්නම් දුරකතනේ විස හොඳයි හොඳයි කතා ආයිබෝවන් කවුද මේ කතා කරන්නේ ආයිබෝවන් कृमिनाशक कृषिकर्मदेपाइबोन्मी वसंत रोहन मेत्तुमा विशेष स्तुति मेवनी हुंद वेडसटान मुनु रटटम मुनु लोकेटम हंदुन्नल दील मुनु रटेम यहापत संधा करन सेवावट मम अत्तवसेन मम देशीय कर्मांतकरुवे हटियट मम कथा करन्ने मे देशीय कर्मांतय पिरिहीगन यन अवस्थावक देशीय कर्मांते अद विशाल कनगाटुवा उदाविला देशीय कर्मांते तमाय मे रटक जीवनाली नमूद मेक दें एन्ने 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 प्रपातरे यानवा मेक दें अभी बेलुवाम मेकट गन्न अमुद्रव्य सीलु दया हेम दाम गन मिल अधिक वेनवा අද තියෙන රුපියල් 500 තියෙන එක හෙට වෙනකොට රුපියල් 10යි මම මේ කතා කරන්නේ ව්‍යාපාරයේ මම අවුරුදු 25ක් 30ක් විතර නියල ඉන්න මම සේවකයන් 200ක් විතර මංගාව සේවය කරනවා මේ සේවකයන් 200ක් ඒ වගේම මේ මගෙන් සේවා ලබා ගන්න අය තවත් ඉන්නවා 100කට වැඩි අධික ප්‍රමාණය මේ සියලු දෙනාම අද කරන ව්‍යාපාරවලට රජේ දෙන බලපත්‍රයක් තියෙනවා මේ සෞඛ්‍ය ආරක්ෂිත භාණ්ඩ නිෂ්පාදනය කිරීමේදී ඒගොල්ලන්ට දෙනවා NMRA කියන සර්ටිෆිකට් එක. ඒ වගේම SLS කියන එක. මේ සර්ටිෆිකට් එක ගන්න ඕනේ මේ බල සහතිකේ ගන්න ඕනේ වෙළඳ පොලේ භාණ්ඩ බෙදා හැරීමට. නම් හුඟක් ව්‍යාපාරිකයෝ සාමාන්‍යයෙන් මේ ටික කාලයක් කරගෙන කරගෙන යනකොට ව්‍යාපාරේ දියුණු වෙනකොට අපිට මො සුපර් මාකට් වලට නැත්නම් විදේශීය ගත කරන්න ඕනේ බහන්ඩ. එතකොට මේ බල සහතිකේ අවශ්‍ය වෙනවා. NMRA කියන එකත් SLS කියන එක. මේ බලපත්‍රය අනේ මේ මිනිස්සයා මේ බලපත්‍රය ඉල්ලුම් කරලා දැම්මට පස්සේ ඔබතුමා හිතන්න මාස ගාණක් බලාගෙන ඉන්න ඕනේ මේ බලපත්‍රයේ සහතිකේට ඒගොල්ලෝ ඇවිල්ලා මේ ආයතනය ගැන නිර්දේශ කරලා මේ ආයතනේ හරි මේ ආයතනේ මේ බලපත්‍රය දෙන්න ඕනේ කියලා කියන්න මාස 6ක් 7ක් විතර යනවා. එතකොට මේ ව්‍යාපාරය කරගෙන යන මේ මිනිස්යාට එපා වෙනවා මේ ව්‍යාපාරය කරන්න. මේ ව්‍යාපාරයේ කිසිම අවස්ථාවක මේ ව්‍යාපාරයෙන් එතකොට ලාභයක් ගන්න බෑ. ව්‍යාපාරය බොහොම අඩපණ වෙලා. බොහොම සුළු ව්‍යාපාරයක් තමයි කරගෙන යන්න පුළුවන් ජාත්‍යන්තරයට දෙන්න බෑ. මෙතන එකක් තියෙනවා මේ බලපත්‍රේ හරියට බලලා කරලා මේ බලපත්‍රේ ඉක්මන් කරලා දුන්නොත් මේ බහුජාතික කම්පැනි වලට තියෙන මේ එම් එකාකාරී තත්ත්වය ඒකාධිකාරී තත්ත්වය ගෙන යන්න බැරි වෙනවා. ඒක නිසා මේගොල්ලෝ මේක බ්‍රේක් වෙලාද කියලා කියන්න බෑ. මේක අනිත් මිනිස්සුන්ට දෙන්න ඇති සාමාන්‍ය මිනිස්සුන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්න ඒ අයට දෙන සහයෝගයක් වෙන්නේ නැති කියලා හිතන්න පුළුවන්. එක පැත්තකින්. එක පැත්තකින් රටට මේ නිලධාරීන් සේවය කරන්නේ නැහැ හරියට කියන එකත් කියන්න පුළුවන්. මම යෝජනාවක් ගේනවා
මේ ප්‍රාදේශීය මට්ටමේ මේ හැම තැනම මේ නිලධාරීන් පත් කරලා මේ නිලධාරීන් මාර්ග නිලධාරී කණ්ඩායම පත් කරලා ඒ අයගේ මාර්ගයෙන් මේ ඒ අවශ්‍ය ආයතනයට යොමු කරලා මේක ඉක්මන් කරලා දුන්නොත් මේ අයගේ ව්‍යාපාර දෙන්නෙන්නෙන්න දියුණු වෙනවා නැතුව කවදාකවත් දියුණු වෙන්නේ නැහැ ව්‍යාපාරේ කවදාකවත්ම දියුණු කරන්න බෑ අද වැටිලා තියෙන අගාධය කියන්නේ අද සාමාන්‍යයෙන් කර්මාන්ත කරන මිනිස්සු යකඩ වැඩ ඒ වගේ අපිම විල් බැරක් වගේ කියන ඒ මිනිස්සුන්ට අද තහඩුවක් ගන්න බෑ මාකට් එකේ මිනිස්සුන්ට ඕන ඕන විදිහට ගණන් අරලා තියෙන ඉතින් ඒ ව්‍යාපාරය එහෙම කඩා කප්පල් වෙලා තියෙනවා ඒතර විදේශ රටවලින් ගේන්නත් බෑ මේ නිෂ්පාදනය කරන්න මේ සහයෝගිකුත් නැහැ ඒ වගේම තමයි සභාපතිතුමනි විදුලිය ඔබතුමා හිතන්න මේ විදුලි බල මණ්ඩලය හෝ මේ ප්‍රයිවට් තියෙන විදුලි බල විදුලි විදුලිය හැම මාසයකටම දවසක් සතිය දවසේ උදේ 8 ඉඳලා 5 වෙනකන් විසන්ධි කරනවා මේගොල්ලෝ ගැන්වීම් ගැන්වීම් කරන්න පුළුවන් පත්තරේ මේ සාමාන්‍ය පුංචි මිනිස්සු මම මේ කතා කරන්නේ මේ ව්‍යාපාර හැම කෙනෙක් වෙනුවෙන් මම දැන් ඔය විදුලිය විසන්ධි වෙන්නේ කොයි පැත්තේද ඔය පානදුරේ අය මොරටු කොළඹට වෙන්නේ නැහැ කොළඹ ඇවිල්ලා සුරපුරනේ කොළඹට නැහැ මේක වෙන්නේ පානදුර ඔය ලයින් එක වෙනකොට බුලත් සිංහල ඔය පැත්තට වෙනවා අලුත්ජම් පැත්තට වෙනකොට ඒ පැත්තෙන් හරි පැත්තෙන් පිටිසර පැත්තේ ඒවල පුංචි කර්මාන්ත කරුවෝ ඉන්නේ මේ කර්මාන්ත කරුවන්ට ව්‍යාපාරේ අනේ මිනිස්සු උදේ පාන්දර වාඩි වෙනකොට මේ මැෂින් එකක් දාලා මේක වැඩ කරන්න කියලා කරන්ට් එක නැහැ මේගොල්ලෝ කියන පත්‍රයේ දැන්වීමක් දාලා මේ මිනිස්සුන්ට පත්‍රයේ දැන්වීම බල බල ඉන්නේ එතකොට මාසයකට දවස් 10ක් විතර පැයක් දෙකක් කපනවා විසන්ධි කරනවා මේගොල්ලන්ගේ රෙපියාර වලට බලන්න එතකොට කොච්චර ව්‍යාපාරිකයන්ට වෙන අගදිය බලන්න එතන ව්‍යාපාර කරන්න පුළුවන්ද ඒ මිනිස්සයා කල්පනා කරනවා මේක විකුණලා දාලාවිලා මේ මට වැඩක් නෑ මේක විකුණලා දාලා මම යනවා මේ එක දවස් එක මිනිස්සෙක් මට කියනවා මහත්තයා අපිට මේ වෙලා තියෙන මේ විසන්ධි වෙන නිසා මම කියලා තියන්නේ සේවකයන්ට මේක මේ දූපතක් මේ දූපතේ හිටපු ගමන් මේ විදුලිය විසන්ධි වෙනවා ඉතින් අපි ගණන් ගන්න බෑ අපි මේ විදිහට වැඩ කරමු කියලා ඒ මනස හිත හදාගෙන තියෙන්නේ හොඳයි බොහොම ස්තුතියි මේ ඔබතුමාව තවත් දිගට අපි බලාපොරොත්තු වෙන මොන ගැහෙන්න දැන් අපි යනවා උපාලි ජයසේකර මහත්මයා සභාපති සාර කලමනාකර අධ්‍යක්ෂ මෙගා හීටර්ස් ආයතනය කොල්ටාවේ උපාලි ජයසේකර මහත්මයාගේ සුබ උදෑසනක් දැන් අහන් හිටියනේ ඒ මහත්මයා කියපු ටිකක් ඔබතුමාත් හිතමත් දියුණු මේ කර්මාන්තශාලා ගණනාවක් හිමිකාරෙක් උපාලි ජයසේකර මහත්මයා මොනවද හිතන්නේ प्रथम शुभ उदासन अबतुम अतर मेतुम क्यूवारण गुडक दुरट सत्य मुखद अद देशीय कर्मांत कर्वाट गुडक प्रश्न तेन थिंग प्रश्नोलिंग शहन प्रमाण कथा कर अतन ओट वडा तव प्रश्न तेन अर प्रथम मेतुम क्यूवागे मे अमुत पिलिबंद तीन प्रश्न अतन गुडक का मेधास मे अमुत तीन मिल मुखद मे मिल लोक विलंद पोले मिल निवे अतर मे අපේ රටේ වෙළඳ පොලේ මිල එන්න එන්න වැඩි වෙනවා දැන් අපි අද ගන්න බහන්නේ නෙමෙයි හෙට පිටකොටුවේ මේ බහන්නේ මිල තීරණය කරන්නේ ඉතින් ඒ වගේ අර අපි දැන් ඔය මේ හැම දිනම පාවිච්චි කරන බහන්වල මිල ගැන විතරයි කතා කරන්නේ හාල් පොල් සීනි වගේ දේවල් ගැන විතරයි හැබැයි ඊට වඩා ලොකු විනාශයක් මේ රට ඇතුලේ වෙනවා ඔය ආනයන කරුවන් Tamand ඕන ඕන ගණන් වලට බහන්න විකුණනවා අර එතුමා කිව්වා වගේ අද මොන හරි යකඩ තහඩුවක් ගන්න ගියොත් ඒකේ මිල දෙගුණේ තුන්ගුණේ වෙලා තියෙන්නේ මේ වෙනකොට අපි ගිය අවුරුද්දත් එක්ක සංවර්ධනය කරනකොට ඒ වගේ ප්‍රශ්න රාශියක් තියෙනවා ඉතින් ඒවා මොකක් හරි නියාමනය කරන්න පුළුවන් ක්‍රමයක් මම හිතන්නේ කර්මාන්ත අමාත්‍යාංශෙන් තමයි මේවට ඉදිරිපත් වෙන්න ඕනේ ඒගොල්ලෝ මේ රටේ දේශීය කර්මාන්ත කරුවා ආරක්ෂා කරගන්න යම්කිසි වැඩපිළිවෙලක් යොදන්න ඕනේ මම අර හැමදාම කියනවා වගේ මේකට ජාතික ප්‍රතිපත්තියක් ඕනේ මේ දේශීය කර්මාන්ත කරුවෝ ටික ආරක්ෂා කරගන්න නැත්නම් අර එතුමා කිව්වා වගේ මේ කර්මාන්ත කරුවෝ ටික නැතිව යනවා මොකද අපි කවුරුත් දන්න ඕනම රටක දේශීය කර්මාන්ත කරුවා තමයි ඒ ඒ ඒ රටේ ආර්ථිකයේ තියෙන කොඳුනාර්ථිය. ඉතින් අපි කොඳුනාර්ථිය කඩාගත්තොත් අපිට හිට ගන්න බැරි වෙනවා. ඉතින් මේක අපි කවුරුත් තේරුම් අරන් මේකට ජාතික ප්‍රතිපත්තියක් හදලා මේ රටේ ඉන්න මේ කර්මාන්ත කරුවා ආරක්ෂා කරගන්න ඕනේ. අනිත් එක තමයි මම කර්මාන්ත කරුවන්ට කියන්නේ මේ වෙලේ කර්මාන්ත කරුවන්ට ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා. විශාල බහන්ඩ ප්‍රමාණයක් ආනයනය කරන එක මේ වෙනකොට නවත්තලා තියෙනවා. එතකොට මේ බහන්ඩ නිෂ්පාදනය කරන්න ඒ වගේ වෙළඳපොළ ආක්‍රමණය කරන්න අපේ දේශේ කර්මාන්ත කරුවට මේ වෙනකොට පුළුවන්. අපි අර සෑම දෙයක්ම විවේචනය කර කර ඉන්නේ නැතුව අපිට තියෙන අවස්ථා අපි මොනවද කියලා බලලා ඒක ප්‍රයෝජනෙට ගන්න ඕනේ කියන එක තමයි මම ඔබතුමාලට කියන්න ඕනේ.
මොකද අපි දකින්නේ හැම වෙලේම රේඩියෝ එකේත් ටීවී එකේත් පත්‍රවලත් දකින්නේ මේ මේ සමාජ මාධ්‍යවලත් දකින්නේ විවේචන විතරයි මේක ගොඩ ගන්න මේ රට ගොඩ ගන්න මොනවද කරන්න ඕනේ කියන යෝජනා කරන මිනිස්සු අඩුයි ඔබතුමා දන්නවා ඇති අද 100ක අපි මේ කතා 100ක් ඇහුවොත් 99ක්ම තියෙන්නේ මේ සෑම දෙයක්ම විවේචනය කරන එක මොකද මට හරියන දේ තව මිනිස්සුකට විවේචනය වෙන්න පුළුවන් ඒතකොට අපි විවේචනත් එක්ක ගියොත් මේ රට කවදාවත් අපිට දියුණු කරන්න හම් වෙන්නේ නැහැ අපි අර ඉන්දියාවේ දේශ ඉන්දියාවේ ඉන්න කර්මාන්තකරුවන්ට ලොකු අවස්ථාවක් දීලා තියෙනවා අපි දන්නවා ඉස්සර අපි ඉන්දියාවෙන් බහණ්ඩයක් ගේනකොට ඒ බහණ්ඩේ කිසිම ක්වොලිටි එකක් නැහැ හැබැයි අද ඉන්දියාවේ නිෂ්පාදකයෝ චීනයේ නිෂ්පාදකයෝ අභිබවා ගෙහින් තියෙනවා දැන් අද අපි ඉන්දියාවෙන් බහණ්ඩයක් ගන්නවා නම් ඒකේ තියෙන ගුණාත්මකභාවය අර චීනෙන් ගේන බහණ්ඩයට වඩා වැඩි මොකද මේ දේශීය කර්මාන්තකරුවා ආරක්ෂා කරගෙන යම් කිසි ජාතික වැඩපිළිවෙලකට ඒගොල්ලෝ ගිහින් තියෙනවා ඉතින් අපේ රටේ අවුරුදු 10ක 15ක එහෙම වැඩපිළිවෙලකට යනවා නම් අද මොනවා හරි සාමාන්‍ය විදියට පටන් ගන්න කර්මාන්තයක් තව අවුරුදු 10ක් යනකොට විදේශ වෙළඳපොළත් සමග තරඟ කරන්න පුළුවන් තත්යකට අපිට පත් කරන්න පුළුවන් ඉතින් මේවට මොකක් හරි ජාතික ප්‍රතිපත්තියක් එන්න ඕනේ අනිත් එක දැන් මම මේ දවස්වල අපි කියනවා ගොඩක් ආනයන නවත්තලා තියෙනවා මම දකිනවා මම කර්මාන්තකරුවත් එක්ක කතා කරන හින්දා මිනිස්සු බයයි ආයෝජනය කරන්න මොකද තව රජයක් හරි තව කාලෙකින් හරි මේ තියෙන ප්‍රතිපත්තිය වෙනස් වුණොත් අපි අර ඉන්වෙස්ට් කරලා මොකක් හරි කර්මාන්තයක් පටන්ගෙන ඒ කර්මාන්තේ වහලා දාන්න වෙයිද කියන තත්ත්වේ මොකද අර ජාතික ප්‍රතිපත්තිය තියෙන්න ඕනේ කියන්නේ මම ඒකයි මොනවා හරි දේශීය කර්මාන්තකරුවෙක් පිට රටින් ගේන බහණ්ඩයක් දේශීයව නිෂ්පාදනය කරන්න හදනවා නම් ඔහුට ඔහු කරපු ඒ ආයෝජනයේ අඩුම ප්‍රමාණයෙන් ඒක ඔහුට ලබා ගන්න පුළුවන් කාලයක් හරි දෙන්න ඕන අවුරුදු 10ක් 15ක කාලයක් දෙන්න ඕන මේ ආයෝජනය එයාට රිකවර් කර ගන්න පුළුවන් කාලයක් දීලා ඒ දේශීය බහණ්ඩේ රට තුල ප්‍රචලිත කරන්න ඕන අර එතකොට ඒ ඒකෙන් තව දෙයක් වෙනවා ඔහුට ඒ බහණ්ඩේ ගුණාත්මක භාවය වැඩි කරලා පිටරටට යවන්න පුළුවන් පිටරට නිෂ්පාදකයන් තරමක තරඟ කරන්න පුළුවන් තත්යකට පත් වෙන්න පුළුවන් ඉතින් මේ වගේ කරුණු රාශියක් තියෙන සභාපතිතුමා මේක ඉතාම කෙටියෙන් කියන්න බැරි දෙයක් මේක විශාල පුළුල් මේ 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 ප්‍රමාණයක තියෙන දෙයක් ඉතින් ඒක නිසා මේ හැම දෙයක්ම මම හිතන්නේ අපේ රටේ තියෙන මේ අපේ ඉන්දස්ත්‍රි මිනිස්සුප ඉන්දස්ත්‍රි කියන එක කියන්නේ කර්මාන්ත අමාත්‍යංශය ඉස්සරහට ඇවිල්ලා මේ රටේ කර්මාන්ත කරුවා ආරක්ෂා කරන්න අවශ්‍ය ඒ ප්‍රතිපත්ති හදයි කියන බලාපොරොත්තු තියෙනවා මගේ අතේ. ඔව් උපාලජයචක්‍ර මහත්මයානි ඔබතුමා නිර්මාණය කරපු දැන් මේ මෙගා හීටර් සායතනය නිර්මාණය කරපු මේ දුමායන යන්ත්‍රය නැත්තම් මේ ආශ්වාස ප්‍රාශ්වාස කරන මේ වතුර ටිකක් දාලා මේකෙන් එනවා හෝ ගුඩු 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 දාලා දුමේනෝ මේකෙන් මේ නහර මේ නාසයේ අවසන් කුහර ඇතුලේ තියෙන මේ විෂ බීජ පවා එළියට ඇදිලා එනවා මේක තමයි කියන්නේ මෙගා හීටර් මේ ආයතනය නිර්මාණය කළ මේ දුමායන යන්ත්‍රය මේක පුළුවන් මොන තරම් අද ලෝකෙට නිර්යාත කරන්න පුළුවන් නැත්නම් යවන්න පුළුවන් මේ මෙගා පෝර්ටබල් ස්ටීමර් එක මේ මෙගා පෝර්ටබල් ස්ටීමරේ නිර්මාණය කරේ මේ උපාලි ජයසේකර මහත්මයා දැන් මේක ලංකාවේ හැම තැනකම ව්‍යාප්ත වෙනවා බොහොම ස්තුතියි උපාලි ජයසේකර මහත්මයානි එමනම් අපි අදට සමු ගන්න අපේ ජයශංකර මහත්මයා අටස සමරසිංහ මහත්මයා ඒ වගේම යෝගා තකිෂන් ඉන්ද්‍රානි රුචිර සුජීව ටීඩීකේ චතුරංග සමග මම වසන්ත රෝහණ හෙටත් උදේ 7ට අපි හමු වෙමු මේ දෙවන්ත ගුවන් විදුලි ක්‍රියාන්විතින් නහරකටක සිම දනිස් ඉදිබීම දනහිසේ කැක්කුම් පිටකොන්දේ වේදනාව ඇතුළු සියලුම ආතරයිටිස් රෝග සම්පූර්ණයෙන්ම සුව කිරීම සඳහා